ෆිසික්ස් විත් ලලාන් YouTube channel එකට ආදරයෙන් සියලුම දරුවන්ව පිළිගන්නවා. හොඳයි එහෙනම් අද දවසේදී මම බලය සම්බන්ධව සාකච්ඡා කරන තුන්වන වීඩියෝ එක තමයි ඔයගොල්ලොත් එක්ක එකතු වෙලා ඉන්නේ. එහෙනම් මේ තුන්වෙනි දිග හැරුමේදී මමත් ඔබ එක්ක සාකච්ඡා කරන්න උත්සාහ කරනවා බල වර්ග පිළිබඳව. දැන් එනකොට මේ වෙනකොට අපි සාකච්ඡා කරලා තියෙනවා ඔයගලන්ට මතක නම් අපි අවසාන වශයෙන් සාකච්ඡා කරා අවස්ථිතිය සහ අවස්ථිත රාමූන් පිළිබඳව. එතනදී වැදගත් සංසිද්ධීන් කිහිපයක් පිළිබඳව සාකච්ඡා කරා. ඒ වගේම අවස්ථිතික ස්කන්ධය පිළිබඳව, ඒ වගේම ගුරුත්වාකර්ෂණ ස්කන්ධය පිළිබඳව ඔය වගේ සැලකිය යුතු කාරණා කිහිපයක් සාකච්ඡා කරලා තමයි අපි මේ මොහොතේදී මේ දිගහැරුමත් එක්ක එකතු වෙලා ඉන්නේ. හොඳයි. එහෙනම් අපි බොහොම සැහැල්ලුවෙන් මේ පාඩමට ඇතුල් වෙමු. එතකොට ළමයි අපි එහෙනම් අද දවසේ මාතෘකාව දාගමු. දැන් අලුතින්ම එකතු වෙන ළමයෙකුට මේ වීඩියෝස් වලට ඔයගලන්ට පුළුවන් කලින් වීඩියෝස් දෙක බලලා මේ වීඩියෝ එකත් එක්ක එකතු වෙන්න. එතකොට තවත් සාර්ථක විදිහට මේ පාඩම ඉදිරියට රැගෙන යන්න පුළුවන්. මොකද සමහර කරුණු අපිට අවශ්‍ය වෙනවා මේ පාඩම ඉදිරියට රැගෙන යන්න. ඒක නිසා ඔයගලන්ට පුළුවන් පළවෙනි වීඩියෝස් දෙක බලලම ඉන්න. හරි. එහෙනම් තුන්වෙනි වීඩියෝ එකේ මාතෘකාව දාගමු අපි බල වර්ග. අපි බලය පිළිබඳව සාකච්ඡා කරා. එහෙනම් මාතෘකාව දාගන්න බල වර්ග. ඒ අරතේ ඔයගොල්ලෝ සටහනක් දාගන්න පුළුවන්. සබහා ධර්මයේ තුලදී අපට හමුවන බලයන් විවිධාකාර වන අතර යාන්ත්‍ර විද්‍යාව ඒකකයේ තුලදී ඒ විවිධාකාර වූ බල වර්ග අතරින් පහත දැක්වෙන සුවිශේෂී බල වර්ග කිහිපය පිළිබඳව පැහැදිලිව නිව්ටන්ගේ දෙවන නියමය හා අනෙකුත් නියමයන් යෙදීම සඳහා අධ්‍යයනය කෙරේ. ඒ අතරම වස්තු පද්ධතීන් වල මෙම බල වර්ග ලකුණු කිරීම පිළිබඳවද පැහැදිලිව සාකච්ඡා කෙරේ. හොඳයි. එහෙනම් ඔය සටහන දාගත්තට පස්සේ ඔයගලන්ට පුළුවන් මේ බල වර්ග පහ පිළිබඳව ඔයගලන්ට පොඩි සටහනක් දාගන්න. බර ලකුණු කිරීම, ආතති බලය ලකුණු කිරීම, සම්පීඩන බලය ලකුණු කිරීම, අභිලම්බ බලය ලකුණු කිරීම සහ අවසාන වශයෙන් ඝර්ෂණ බලය ලකුණු කිරීම. ඒක තමයි අපේ අවසානයේ ටිකක් වැඩිපුර සාකච්ඡා කරන බල වර්ගයේ බවට පත් වෙන්නේ. ඔය ආකාරයට බල වර්ග පහක් පිළිබඳව අපි සාකච්ඡා කරනවා. එහෙනම් ඔය සටහන දාගන්න. ඊට පස්සේ අපි එකිනෙකින් මාතෘකාවන් අරගෙන මේ මාතෘකා පහ වෙනම අරගෙන සාකච්ඡා කරලා අපි නිව්ටන්ගේ විශේෂයෙන්ම මෙහිදී අපි පොදුවේ අවධානය යොමු කරන්නේ නිව්ටන්ගේ දෙවන නියමය සහ තුන්වන නියමය පිළිබඳව තමයි. මොකද පළවෙනි නියමය පැහැදිලි ලෙසම අපි සමතුලිතතාවය පිළිබඳව සාකච්ඡා කරන්න යෙදෙන නිසා අපි සමතුලිතතාවය මම කිව්වා වෙනමම සාකච්ඡා කරනවා කියලා. ඉතින් නිව්ටන්ගේ දෙවන නියමය මූලික වශයෙන් තුන්වන නියමයත් මේ අතරතුර යෙදීම සිදු වෙනවා. ඒක නිසා අපි පැහැදිලි ලෙසම මේ උත්සාහ කරන්නේ නිව්ටන්ගේ දෙවන සහ තුන්වන නියමයට යොමු වෙන්න. ඉතින් ඒක නිසා අපි මේවා සාකච්ඡා කරන ගමන් අපි එවැනි පද්ධති වලට කොහොමද නිව්ටන්ගේ දෙවන සහ තුන්වන නියම යොදන්නේ කියන එකත් සාකච්ඡා කරමු. එහෙනම් මම හිතනවා මේ වෙනකොට ඔයගොල්ලෝ සටහන දාගන්න ඇති. මේ පස් දෙනාගෙම එහෙනම් අපි මුලින්ම අනුමාතෘකාවට යනවා බර ලකුණු කිරීම. ඔයගොල්ලන්ගේ පළවෙනි අනුමාතෘකාව වෙන්න ඕනේ බර ලකුණු කිරීම. බර ලකුණු කිරීම. අපි බලමු පද්ධතියක බර ලකුණු කරන්නේ කොහොමද කියලා. right. එතකොට ළමයි අපිට අවශ්‍ය වෙනවා මේ බර කියලා කියන්නේ අපි සාමාන්‍යයෙන් දන්නවා බර කියලා කිව්ව ගමන්ම අපේ ඔළුවට එනවා ස්කන්ධය පිළිබඳව අදහසක්. අපි හිදී ගොඩ නැගුවා මේ අවස්ථිතික ස්කන්ධය කියලා එකක්. වස්තුවක් තම චලිත ස්වභාවය වෙනස් කිරීමට දක්වන අකමැත්ත, නැත්නම් චලිත වීමට දක්වන අකමැත්ත අවස්ථිතික ස්කන්ධය. අපි ගුරුත්වාකර්ෂණ ස්කන්ධය, ගුරුත්වාකර්ෂණ බලය ක්‍රියාත්මක වෙනවා කියලා කිව්වා නේද? right. ඒතකොට අපි එතනදී කිව්වා ගුරුත්වාකර්ෂණ බලය කියලා. right. ඔය සියලුම දේවල් එකට එකතු කරලා තමයි අපි අවසානයේදී මේ හදාගත්තේ බර කියන එක. එහෙනම් ඕනම වස්තුවකට ස්කන්ධයක් තියෙනවා. මේ ස්කන්ධය මත බර කියලා කිව්වේ යම්කිසි වස්තුවක් මගින් ආකර්ෂණ බලයක් ඇති කරනකොට එමගින් ඇතිවන බලයට තමයි අපි කිව්වේ ගුරුත්වාකර්ෂණ බලය හෙවත් එහෙම නැත්නම් බර කියලා. හරිද? එතකොට අපි සාකච්ඡා කරන ගොඩක් ගණන් අපි සාකච්ඡා කරන්නේ නෑනේ ළමයි පෘථුවියනේ එළියේ. එනිසා අපි කතා කරන්නේ පෘථුවිය ඇතුලේ සිදුවන සියලුම පද්ධතීන් පිළිබඳව පමණක් යාන්ත්‍ර විද්‍යාවේදී බොහෝ විට සාකච්ඡා කරන නිසා
ඒ නිසා බය නැතුව අපිට බර අර්ථ දක්වද්දී ගුරුත්වජ ත්වරණය කියන සාධකය ගන්න පුළුවන්. ගුරුත්වජ ත්වරණය. ඒ කියන්නේ ඕනම වස්තුවක් මත පෘථිවි පෘෂ්ඨය මතදී සාමාන්‍යයෙන් අපි හදන හැම ගානක්ම පෘථිවි පෘෂ්ඨය මතදී තමයි යාන්ත්‍රික දය ගොඩක් ගණන් හදන්නේ. ඒ නිසා පෘථිවි පෘෂ්ඨය මතදී නිශ්චිත ගුරුත්වජ ත්වරණයක් තියෙනවා ළමයි. ඒක පෘථිවියට අදාළව නිශ්චිතාගයක් අපි සාමාන්‍යයෙන් කියන 9.81 කියලා නේ. සාමාන්‍යයෙන් ගණනය කිරීම වලදී අපි ඔක 10යි කියලා ගන්නවා. එතකොට මේ නිශ්චිත අගය අපි ගුණ කරනවා අරයගේ අර ස්කන්ධේ. අදාළ වස්තුවේ ස්කන්ධේ. ගුරුත්වාකර්ෂණ ස්කන්ධය කියන්න පුළුවන් ඕනම ළමයෙක්ට. එහෙම නැත්නම් අවස්ථිතික ස්කන්ධය කියන්න පුළුවන්. දැන් ප්‍රශ්නයක් නැහැ. එහෙනම් ස්කන්ධයෙන් වැඩි කරනවා අපි ගුරුත්වජ ත්වරණය. අන්න ඒ සංප්‍රයුක්තයෙන් අපිට ලැබෙනවා යාගේ බර. දැන් එහෙනම් තේරෙනවද ළමයි බර කියන්නේ මොකක්ද කියලා? එහෙනම් අපිට වස්තුවක බර යන්නේ අදහස් කෙරෙනුයේ වස්තුවක සටහනක් දාගන්න පුළුවන්. වස්තුවක බර යන්නේ අදහස් කෙරෙනුයේ වස්තුවේ ස්කන්ධයේ කියපුවාම අවස්ථිතිකව ගුරුත්වාකර්ෂණ, right? ගුරුත්වාකර්ෂණ ස්කන්ධ වෙන පුළුවන් අවස්ථිතික වෙන්න පුළුවන්. වස්තුවක ස්කන්ධයේ right? පෘථිවි ක්ෂේත්‍රයට අදාළ ගුරුත්වජ ත්වරණයේ පෘථිවි ක්ෂේත්‍රයට අදාළ ගුරුත්වජ ත්වරණයේ ගුණිතය වේ. ගුණිතය වේ. එහෙනම් වස්තුවක බර අපි W විදියට ගත්තොත් weight කියන W විදියට ගත්තොත් අපි ලියනවා W සමානයි mg මගින් බර නිරූපණය වෙනවා කියලා. මේ තියෙන ළමයි එහෙනම් බරේ ප්‍රකාශනය. ස්කන්ධය වැඩි කිරීම ත්වරණය. හරිද? මේක පෘථුවියට තමයි මේ GI කියන්නේ. අපි වෙනත් ග්‍රහ ලෝකයට අඟහරු ලෝකෙට ගියොත් එයාට අදාළ ත්වරණය ගුරුත්වජ ත්වරණය වෙනස් වෙනවා. ඒක G ගියගේ 9.81ක් වෙන එක වෙනස් වෙනවා. ඒ අණුව බර වෙනස් වෙනවා ළමයි. තේරෙනවද? එතකොට මේ විශ්වයේ තැනින් තැනට යනකොට බර වෙනස් වෙනවා. හැබැයි ස්කන්ධය වෙනස් වෙන්නේ නැහැ වස්තුවේ. වස්තුවේ ස්කන්ධය කියන රාශිය නිශ්චිතව තියෙනකොට බර වෙනස් වෙනවා. ඒක තමයි ළමයි ඔයගොල්ලෝ දැකලා ඇති. 1969 මට වර්ෂය මතක හරියට මතක නැහැ. මට මතක හැටියට 1969 දී නීල් ආම්ස්ට්‍රෝං හඳට ගිහිල්ලා අපි කියනවා මේ හඳට ගියා කියලා කියනවා නේද? එතනත් විවිධ මතිමතාන්තර තියෙනවා. ඉතින් අපි ගියා හිතමු හඳට ගියා කියලා. හැබැයි හඳට ගියාට පස්සේ එයා ඇවිදින අපි හිතමු ඊළඟ අඩිය තියෙනකොට හරිද? ඇවිදින උත්සාහ කරලා ඊළඟ අඩිය තියෙනකොට එයා දකිනවා ටිකක් ඉහළට ගිහිල්ලා. ඒ කියන්නේ පා වෙලා වගේ ගිහලා තමයි ඊළඟ අඩිය තියන්නේ. ඒතර එතනදී පැහැදිලි ලෙසම ඔහුට දැනෙන බර අඩු වෙලා තියෙනවා. නමුත් ඒ නීල් ආම්ස්ට්‍රෝන් හඳට ගියාට පස්සේ ඔහුගේ වෙනත් ස්කන්ධයේ අඩුවීමක්, පරිමාවයේ අඩුවීමක්, ඝනත්වයේ අඩුවීමක් ඔහුගේ ශරීරය තුළ සිදු වෙන්නේ නැහැ. නේ? ඒ සියල්ලම නිශ්චිත ආකාරයට තියෙනකොට අර එයාගේ අඩු වෙලා තිබුණේ හඳ මගින් තිබිච්ච ආකර්ෂණ අඩු නිසා එයාට පහසුවෙන් පාවෙලා ගිහිල්ලා තව ගොඩාක් ඈතට ගිහිල්ලා ඊළඟ අඩිය තියන්න පුළුවන්. හරිද? ඒ පෘථිවිය අපිට සාමාන්‍ය විදියට තමයි අඩිය තියන්න පුළුවන්. ඒ පෘථිවි ස්කන්ධය අඩු වුණා නම් පෘථිවි ස්කන්ධය අඩු වුණා නම් හරිද? එහෙම නැත්නම් එහෙම කිව්වම ගොඩාක් කාරණාවක් ඔළුවට යන්න ඕනේ තමයි සමහර අයට ගුරුත්වාකර්ෂණ ක්ෂේත්‍ර පිළිබඳ අවබෝධයක් නැහැ නේ. ඒ නිසා කාරණාව මම මෙතනින් අඩු කරන්නේ නිකමට කියන පෘථිවි ස්කන්ධය අඩු වුණා නම් පෘථිවියේ තියෙන මුළු ස්කන්ධය අඩු වුණොත් අපිට මීට වඩා ඈතට නිකන් පාවෙලා වගේ යන්න පුළුවන් හැකියාව තියෙනවා. ඒ කියන්නේ ගුරුත්වජ ත්වරණය අඩු වෙනවා. එහෙනම් මේ ගුරුත්වජ ත්වරණයට ප්‍රධාන වශයෙන්ම පෘථිවි ස්කන්ධය බලපාන ඇති කියන දැන් අදහස ඔයගොල්ලන් ඔළුවට යනවා. දැන් ඒක දැනට මේ ටික දැනගත්තාම ඇති ඒක අවශ්‍ය වෙන්නේ දැනට තමයි. හරිද? ඉදිරි පාඩම් වලදී අපි සාකච්ඡා කරනවා විශේෂයෙන් ගුරුත්වාකර්ෂණ ක්ෂේත්‍රවලදී. හොඳයි. ඒ කාරණාව එහෙම තියෙනකොට දැන් අපි ප්‍රධාන වශයෙන්ම මේ බර ලකුණු කිරීම පිළිබඳ වෙන අදහස මෙතනදී ගොඩනගන්න ඕනේ. දැන් ඔන්න සටහනක් දාගන්න ඇති W = mg කියලා ලියාගත්තා. හරිද? එහෙනම් මේකේ අදාළ ඒකකේ අපිට ලිය වෙන්න පුළුවන් ළමයි. ඒකකේ අපි දන්නවා කෙලිම නිව්ටන්. බලය කියන්නේ නිව්ටන්. බරක් කියන්නේ බලයක්. ඒක නිසා ඒකකය නිව්ටන් බවට පත් වෙනවා. දැන් කොහොමද බර ලකුණු කරන්නේ? හරිද? එහෙනම් මම මේ වෙනත් මාතෘකාවක් දාන්න මේ මාතෘකාව ඔස්සේ බර ලකුණු කිරීම පිළිබඳව පැහැදිලි කරනවා. එතකොට ළමයි අපිට අවශ්‍ය වෙනවා මෙන්න මේ පිළිබඳව. බර කොහොමද වස්තු පද්ධතියක ලකුණු කරන්නේ? අපිට හිතන්න වස්තු පද්ධතියක් දීලා තියෙනවා මෙන්න මේ විදිහට. දැන් මෙහෙම තියෙනවා වස්තු පද්ධතිය. අපිට මේ වගේ වස්තු පද්ධතියක් දීලා තියෙනවා. දැන් මේකේ බර ලකුණු කරන්නේ කොහොමද? කෙනෙකුට පුළුවන් ලකුණු කරන්න බර සමහර අය ලකුණු කරයි මෙන්න මෙතනින්. ඔන්න මෙහෙම ලකුණු කරා බර. එයා මෙහෙම ලකුණු කරා. හරි. ඒ ළමයාට මෙතන ලකුණු කරන්න කොහොම ඒ ළමයා ලකුණු කරයි කොමැද්දෙන් ලකුණු කරයි. නැත්නම් සමහර ළමයෙක්ට පුළුවන් මෙන්න මේ හරියෙන් ලකුණු කරන්න බර. එහෙනම් කෙනෙක් කියයි මේ ලකුණු කරපු විදිය වැරදි මේක තමයි හරි. දැන් ළමයා අතරම වෙන කොයි විදියටද මේ හරියට නිවැරදි විදියට ලකුණු කරන්නේ බර ලකුණු කිරීම සිදු වෙන්නේ. වාසනාවකට ඔයගොල්ලන්ට මෙවැනි පද්ධති වල බර ලකුණු කරන්න එන්නේ නැහැ. ඒ නිසා බය වෙන්න දෙයක් නැහැ ළමයි. හරිද? ඒ නිසා බය වෙන්න දෙයක් නැහැ. එතකොට අපිට එනම් අදාළ අදහසක් තියෙනෝනේ බර ලකුණු කිරීම පිළිබඳව.
ඊළඟ අදහස තමයි ඇයි දෙයනේ මේ මැද්දෙන් ලකුණු කරේ. ළමෙක්ට කියන්න පුළුවන් මැද්දෙන් ලකුණු කරන්නේ නැතුව මට බැරිද බර ලකුණු කරන්න. මම ඕන මේ වස්තු පද්ධතියම නැවත හදලා පෙන්නුවොත් එයාට පුළුවන් මෙන්න මේ ආකාරයට ලකුණු කරන්න බර. ඇයි මෙහෙම ලකුණු කරේ නැත්තේ? හරිද? අන්න එහෙම කියපුවාම ළමයින්ට අදහසක් එන්න ඕනේ. එහෙනම් හරි නිශ්චිත ක්‍රමවේදයක් තියෙනෝනේ බර ලකුණු කරන්න. නිශ්චිත ක්‍රමවේදයක් තියෙනෝනේ බර ක්‍රියාත්මක වෙන්න. හරිද? එහෙනම් අපේ ඔළුවට දැන් යන්න ඕනේ ස්කන්ධ කේන්ද්‍රය. අපි ඔකට ගුරුත්වජ කේන්ද්‍රය කියලා කියනවා, ස්කන්ධ කේන්ද්‍රය කියලා කියනවා. ওই දෙක අතර පොඩි වෙනසකුත් තියෙනවා. පොඩි වෙනසකුත් තියෙනවා. ස්කන්ධ කේන්ද්‍රය එහෙම නැත්නම් ගුරුත්වජ කේන්ද්‍රය. ගුරුත්ව කේන්ද්‍රය කියලා කියන්නේ. හරිද? ගුරුත්ව කේන්ද්‍රය හෝ ස්කන්ධ කේන්ද්‍රය. හොඳයි. දැන් එතකොට එහෙනම් අපි සටහනක් දාගමු මෙන්න මේ විදිහට ළමයි. ලියාගන්න වස්තු පද්ධතියක බර ලකුණු කරනුයේ ස්කන්ධ කේන්ද්‍රයේ සිට හෝ ගුරුත්ව කේන්ද්‍රයේ සිට පහළට යොමු වන පරිදි වේ. පහළට යොමු වන පරිදි වේ. right. පහළට යොමු වන පරිදි වේ. ඒ වගේම තව සටහනක් දාගන්න පුළුවන් ඔයගොල්ලන්ට මෙන්න මේ විදිහට. ඒකට මම ඉස්සෙල්ලා පොඩි පැහැදිලි කිරීමක් කරන්නම් ළමයි. ඒ වගේම පැහැදිලි කිරීම මෙන්න මෙහෙම කරන්න. ඒ තමයි දැන් කලින් ඔයගොල්ලෝ කිව්වා ස්කන්ධ කේන්ද්‍රය සහ ඔයගොල්ලෝ ලියාගත්තා ස්කන්ධ කේන්ද්‍රය සහ මේ ගුරුත්ව කේන්ද්‍රය කියලා. ඒ දෙක පිළිබඳව පොඩි පැහැදිලි කිරීමක් කරගත්තොත් ළමයි මෙන්න මෙහෙම. සාමාන්‍යයෙන් ළමයි අපි සාමාන්‍යයෙන් ගන්න කුඩා වස්තුන් වල ස්කන්ධ කේන්ද්‍රය ගුරුත්ව කේන්ද්‍රය කියලා කියන්නේ එකම තැන එකම ලක්ෂ්‍යය තමයි. එකම ලක්ෂ්‍යයට තමයි ඔය දෙකම කියන්නේ. වෙනසක් නැහැ. මොකද එයාගේ ස්කන්ධ කේන්ද්‍රයේ තියෙන තැනම තමයි ගුරුත්ව කේන්ද්‍රයක් තියෙන්නේ. ඒක වෙනස් වෙන්නේ නැහැ. හරිද? එතකොට හැබැයි අපි ඔය සලකන ඉතා විශාල ආකාශ වස්තුන් පිළිබඳව සාකච්ඡා කරනවා. ඉතා විශාල ආකාශ වස්තුන් ගත්තොත් ඒ ආකාශ වස්තුවේ තනින් තැනට ඝනත්වය වෙනස් වීම සිදු වෙනවා. හරිද? තනින් තැනට ඝනත්වය වෙනස් වීම සිදු වීම හා ආකාශ වස්තුවේ විශාල වීම මත එයාගේ අපි දුන්නේ මේක ඉතා විශාල ආකාශ වස්තුවක් කියලා. එයාගේ ස්කන්ධ කේන්ද්‍රය මෙතන තිබුණට හරිද? ස්කන්ධ කේන්ද්‍රය මෙතන තිබුණට යම් කිසි විදියකින් මෙයාගේ ක්ෂේත්‍ර බලපෑම නිසා පෘථුවියට ඇති කරන බර ක්‍රියාත්මක වෙන්නේ. පෘථුවියට ඇති කරන ගුරුත්වාකර්ෂණ බලය ක්‍රියාත්මක වෙන්නේ ස්කන්ධ කේන්ද්‍රයේ සිට සුළු වශයෙන් ඈත් වෙලා. ඒ කියන්නේ සමහර වෙලාවට මේ පද්ධතිය විශාල වීම මත ස්කන්ධ කේන්ද්‍රය මෙතන ක්‍රියාත්මක වෙනකොට මම හිතන්නේ මේ ස්කන්ධ කේන්ද්‍රය මම ගන්නම් S කියලා. හරිද? එහෙම නැත්නම් C කියලා ගන්නම් සෙන්ටර් කියන්නේ අයිඩියා එක. ස්කන්ධ කේන්ද්‍රය මෙතන දෙනකොට ගුරුත්වජ කේන්ද්‍රය බොහෝ විට පොඩ්ඩක් එහා පැත්තට වෙන්නට පුළුවන් වෙනවා. හරිද? ස්කන්ධ කේන්ද්‍රයයි ගුරුත්ව කේන්ද්‍රයයි පොඩි වෙනස්කමක් තියෙන්න පුළුවන් මේ ඉතා විශාල වස්තුන් වල. නමුත් අපි ඉතා විශාල වස්තුන් වල ගණනය කිරීම සිදු නොකරන නිසා බය වෙන්න දෙයක් නැහැ. ඒක නිසායි ස්කන්ධ කේන්ද්‍රය හා ගුරුත්ව කේන්ද්‍රය කියන දෙක එකටම ගියලා ඒ වචනේ එකටම දාලා මම ප්‍රකාශනයක් ලිව්වේ. ඕනනම් අපි පොඩි සටහනක් දාගමු මෙන්න මෙහෙම ලියා ගන්න. හරිද? කුඩා වස්තුන් සලකන විට ස්කන්ධ කේන්ද්‍රය හා ගුරුත්ව කේන්ද්‍රය එකම ලක්ෂ්‍යයේ සැලකිය හැකි අතර විශාල වස්තුන්හි ඝනත්වය වෙනස් වීම හා ක්ෂේත්‍රවල බලපෑම හේතු කොටගෙන ස්කන්ධ කේන්ද්‍රය හා ගුරුත්ව කේන්ද්‍රයේ සුළු වෙනස් වීමක් දැකිය හැකි වේ. හරිද? ඒතර මේ වගේ ළමයෙක්ට ඕනනම් පුළුවන් මේ වගේ පොඩි සටහනක් දාගන්න. එතකොට මෙතනට ලියා ගන්න පුළුවන් මේගොල්ලන්ට ස්කන්ධ කේන්ද්‍රය මෙතනට ලියා ගන්න පුළුවන් ගුරුත්ව කේන්ද්‍රය කියලා. right? C සහ G කියලා මේ වගේ පොඩි සටහනක් එතනට යාට දාගන්න පුළුවන්. හරි. සටහනක් දෙගෙන සටහනක් දාන්න. ඊට පහළින් මෙන්න මෙහෙම සටහනක් දාගමු නැවත. ලියා ගන්න වස්තුවක ස්කන්ධ කේන්ද්‍රය යන්නේ අදහස් වෙනුවේ වස්තු පද්ධතියේ පවතින මුළු පදාර්ථ අංශුන් වල ස්කන්ධය කේන්ද්‍රගත වන ස්ථානය වේ.
ස්කන්ධය කේන්ද්‍රගත වන ස්ථානය වේ. පැහැදිලිද? right. අනිත් වගේ පොඩි දල අදහසක් දාගන්න පුළුවන්. හරි. එතකොට ගුරුත්ව කේන්ද්‍රය මොකක්ද කියලා අහුවොත් කෙනෙකුට කියන්න පුළුවන් ගුරුත්වාකර්ෂණ බලය ක්‍රියාත්මක වන ලක්ෂ්‍ය වේ කියලා එක ගත්තොත් ඕන වස්තු පද්ධතියක ගුරුත්වාකර්ෂණ බලය ක්‍රියාත්මක වන ලක්ෂ්‍ය කියලා ගත්තොත් අපිට ගන්න පුළුවන් ඒක ගුරුත්ව කේන්ද්‍රය කියලා. හොඳයි. දැන් එන අපි බරනේ ක්‍රියාත්මක වෙන්නේ. බර ලකුණු කරන්න යන්නේ එහෙනම් අපිට වැදගත් වෙන්නේ ළමයි වස්තු පද්ධතියක ගුරුත්ව කේන්ද්‍රය කිව්වත් එකයි ස්කන්ධ කේන්ද්‍රය කිව්වත් එකයි. පෘථුවිය සම්බන්ධව සාකච්ඡා කරනකොට අපිට වැදගත් වෙනවා ගුරුත්ව කේන්ද්‍රය. ගුරුත්වාකර්ෂණ බලය. එහෙම නැත්නම් බර ක්‍රියාත්මක වන ලක්ෂ්‍ය. හරිද? එහෙමනම් බොහෝ විට ළමයි මේ වගේ සමමිතික පද්ධතියක ඔය ගුරුත්ව කේන්ද්‍රය නැත්නම් ස්කන්ධ කේන්ද්‍රය මැද තමයි තියෙන්නේ. බය නැතුව මේ විදිහට සලකුණු කරන්න පුළුවන්. ඒතර මෙවැනි පද්ධතියක දැන් මෙවැනි පද්ධතියක ළමයි අපිට ගුරුත්ව කේන්ද්‍රය එහෙම නැත්නම් බර හොයාගන්න විදිය නිකන් සලකන්න පුළුවන් මෙතනද කියලා හොයාගන්න පුළුවන් ක්‍රමයක් තියෙනවා. ඒ ක්‍රමය තමයි අපිට බොහොම සරල පොඩි ප්‍රැක්ටිකල් එකක් කරන්න පුළුවන්. මේ ප්‍රැක්ටිකල් එක තමයි ඔයගලන්ට උදාහරණයක් විදිහට ඉස්සෙල්ලා මේක දාගන්න ළමයි. උදාහරණයක් විදිහට මේ රූප සටහන ඇඳගෙන මේ වස්තුවේ බර ලකුණු කරලා තියෙන විදිය හරි විදිය සටහනක් දාගන්න. මේ උදාහරණය. හරිද? ඕනනම් උඩින් තියාගන්න පුළුවන් ස්කන්ධයේ මොන වස්තුවක බර ලකුණු කිරීම පහත පරිදි වේ කියලා ලියලා මේ රූප සටහන ඇඳගන්න. හරිද? එතන මේ පද්ධතිය සමමිතිකයි. පද්ධතිය සමමිතික වේ. සටහනක් දාගන්න. හරි. දැන් අසමමිතික පද්ධතියක බර ක්‍රියාත්මක වන ලක්ෂ්‍ය අපිට හොයාගන්න පුළුවන් ක්‍රමයක් තියෙනවා. මෙතනද කියලා තියෙනකොට හොයන්න දන්නේ නැත්නම් බොහොම සරල ක්‍රමයක් තියෙනවා හොයාගන්න. අපි මේ වස්තු පද්ධතිය ඉස්සල්ලාම එල්ලනවා මෙන්න මේ වගේ තැනකින්. මෙහෙම එල්ලනවා. පන්තුවකින් අපි එල්ලනවා. එල්ලපුවාම මේ වස්තුව කැරකෙලා කොහොම හරි සමතුලිත වෙන අවස්ථාවක් එනවා. ඒ වෙලාවේදී මේ තියෙන යාගේ රේඛාව ඡේද මේ සාමාන්‍යයෙන් මේ අර තන්තුවත් එක්ක අඳුන් ලබන මේ සිරස් රේඛාව තමයි ඔයගොල්ලෝ දකින්නේ. හරිද? මේ සිරස් රේඛාවේ අනිවාර්යෙන් යම්කිසි තැනකදී තමයි බර ක්‍රියාත්මක වෙන්නේ. මේ වස්තු පද්ධතිය ඇතුලේ කොයි හරි තැනක බර ක්‍රියාත්මක වේවි. හරිද? බර ක්‍රියාත්මක වේවි. ඒ වගේම තමයි තව වැදගත් කාරණාවක් ඊළඟට තව කාරණාවක් විදිහට අපිට තේරුම් ගන්නට පුළුවන්. මෙයාව මම එල්ලනවා වෙන තැනකින් වෙනත් ස්ථානයක. අපිට මෙන්න මේ වගේ තැනකින් එල්ලනවා කියලා. ඒ වගේ තැනකින් එල්ලපුවාම වෙන්නේ ඒ සිරස් රේඛාව ඔස්සේ මෙයා මෙන්න මේ විදිහට සමතුලිත වෙන එක. දැන් ඕගොල්ලෝ පුළුවන් ඕගොල්ලන්ට ඕන මේ ඔයාලා බලන වීඩියෝ එක අනිත් පැත්ත හරවලා මෙයාව මෙහෙම කෙලින් කරගන්න. දැන් මට මේ ආය නැවත අවස්ථා දෙකකදී යන්න ඕන නැති නිසායි දැන් මෙයාව අමතක කරලා මම මේ වස්තුව මෙතනින් එල්ලුවොත් මේ සිස්ටම් එක සිරස් වෙනවා. සිරස් වුණාම ඔය විදිහට මෙයා සමතුලිත වෙනවා. මෙන්න මේ ඔස්සේ සමතුලිත වෙනවා. මම හිතනවා පැහැදිලි වෙනවා ඇති කියලා. මම මේ පද්ධතිය සිරස් කරන්න යන්නේ නැතුව හරිද මේ බිත්තිය මම මේකට ආනත කරලා මම පද්ධතිය අඳගත්තා. හරිද බිත්තිය මෙහෙම තිරස් කරලා හිතන්න. එතකොට එල්ලුවා නම් මෙයා මේ විදිහට මේ අක්ෂයම සිරස් වෙන විදිහට එල්ලි තියෙනවා. අන්න ඒ රේඛා දෙක ඡේදනය වෙන තැන තියෙනවානේ. අන්න මෙතන මට ගන්න පුළුවන් ළමයි ගුරුත්ව කේන්ද්‍රේ ක්‍රියාත්මක වෙන ලක්ෂය කියලා. එහෙනම් මෙතනින් තමයි බර ක්‍රියාත්මක වෙන්නේ. මෙහෙම එල්ලුවොත් පහළට මෙහෙම තියෙනවා. මෙහෙම එල්ලුවොත් මේ පැත්තට බර ක්‍රියාත්මක වෙනවා. එතකොට මේක සිරස් වෙනවා ළමයා. මෙහෙම එල්ලන්න බෑ. මේ විදිහට එල්ලන්න බෑ. මේ පද්ධතිය සිරස් කළා බලන්න බර මේ පැත්තට ක්‍රියාත්මක. ඒ කියන්නේ පහළට ක්‍රියාත්මක වෙනවා. හරි. ඔන්න ඔය විදිහට අපිට අසමමිතික පද්ධතියක ගුරුත්ව කේන්ද්‍රය හොයාගන්න පුළුවන් සරල පරීක්ෂණයක් විදිහට ගන්න පුළුවන්. කාටර කෙනෙකුට මේ රූප සටහන අඳගෙන පොඩි සටහනක් විදිහට දාගන්න පුළුවන්. අසමමිතික පද්ධතියක සරල ක්‍රමයකින් ගුරුත්ව කේන්ද්‍රය සොයාගත හැකි වෙයි. කියලා පොඩි සටහනක් දාගත්ත හැකි ඕන. ඔන්න ඔය විදිහට එහෙනම් ළමයි අපිට බර ලකුණු කිරීම පිළිබඳව පැහැදිලි කරගන්නට පුළුවන්. පාඩමේ අපි වෙනම පාඩමක් පිළිබඳව සාකච්ඡා කරනවා නම් හැරද ගුරුත්ව කේන්ද්‍රය පිළිබඳව වෙනම සාකච්ඡා කරන වස්තු පද්ධතියක අපි කොහොමද ගුරුත්ව කේන්ද්‍රය නැත්නම් ස්කන්ධ කේන්ද්‍රය හොයාගන්නේ කොහොමද කියන කාරණාව පිළිබඳව. නිසා බය වෙන්න දෙයක් නැහැ. ඔය ගුරුත්ව කේන්ද්‍රය කියන එක හරි වැදගත් ළමයි. හරිද? ඒතර අපි ඔය යම්කිසි වස්තු පද්ධතිය නිර්මාණය කරනකොට ගුරුත්ව කේන්ද්‍රයේ තියෙන විදිය පිළිබඳව හරි වැදගත්. මම කියන එක තේරෙන්නේ නැති කියලා හිතනවා. හරිද? එහෙනම් දැන් ඔය සාමාන්‍ය නිකන් අපි හිතමු තන්තුවක් උඩ ලොකු කඹයක් ගැට ගහලා තියෙනවා කණු දෙකක් අතර. ඔය කණු දෙකක් අතර ගැට ගහලා තියෙන කඹය කුඩා කඹයක් නම් මට මේ කඹේ උඩ ඇවිදන් යන්න බෑනේ ළමයි. සමහරලාට අපි දැකලා තියෙනවා සමහර ක්‍රීඩකයන් මේක ක්‍රීඩාවක් විදිහට යොදා ගන්නවා. ඉතා විශාල දිග දණ්ඩක් මෙහෙම තිරස් වෙන විදිහට තමන්ගේ අතින් අල්ලගෙන මේ දණ්ඩ ඉතා විශාලයි. ඒක සමුද්‍ර දෙන්න අල්ලගෙන අර කඹේ උඩ ඇවිදන් යනවා සමහරලාට දැකලා ඇති. රයිට්? ඔය ගිනස් වාර්තාවෙම තියෙන ක්‍රීඩකයෝ එහෙම දැකලා ඇති. ඒ කඹේ උඩ ඇවිදගෙන යනවා. එතකොට එයා එතනදිත් කරන්නේ තමයි ගානට බැලන්ස් කරගන්න ආයාගේ ගුරුත්ව කේන්ද්‍රය. ඒ බැලන්ස් කරගෙන තමයි ආ යන්නේ එතනදී. හරිද? ඒතර ඒකත් හරි වැදගත්.
හොඳයි දැන් මේ විදිහට එහෙනම් අපිට බර ලකුණු කිරීම පිළිබඳව පැහැදිලි කරගන්නට පුළුවන්. ඒකෝර අපිට විවිධාකාර වස්තුන් වල බර ලකුණු කිරීම සටහන් කරද්දී මතක තියාගන්න මෙහෙම ලකුණු කරන්න බෑ. මේක වැරදි. හරිද? මේ වගේ ස්ථාන දෙක තුනකින් ලකුණු වෙන්නේ නෑ. ඒක නිශ්චිත ස්ථානයකින් සාමාන්‍ය සම්මිතික පද්ධති දෙන නිසා අපි මැද ලකුණු කරගන්න එක ගොඩක් වෙලාවට හොඳයි ළමයි. හරිද? ගොඩක් වෙලාවට අපිට සම්මිතික පද්ධති හම්බෙන්නේ මැද ලකුණු කරගන්න එක හොඳයි. දැන් එහෙනම් ඔන්න බර ලකුණු කිරීම පිළිබඳව මම සාකච්ඡා කරා ඔයගොල්ලොත් එක්ක. right. දැන් ඊළඟට යනවා මම වැදගත් සංසිද්ධියක් පිළිබඳව සාකච්ඡා කරා. ඒ තමයි අපි දෙවෙනි මාතෘකාව ආතති බලය ලකුණු කිරීම. ආතති බලය කියලා කියා ගන්නවා. ආතති බලය ලකුණු කිරීම පිළිබඳව සාකච්ඡා කරා. හොඳයි ළමයි. ආතති බලය ලකුණු කිරීම. මොකක්ද මේ ආතතිය කියලා කියන්නේ? right. දැන් මට මේ වෙලාවේ තන්තුවක් මම ළඟ නැහැ. තන්තුවක් අරගන්න තිබ්බනම් හොඳයි. right. මම අරගෙන වෙන්නම් ළමයි. right. හොඳයි. දැන් එහෙනම් මේ ඔයගොල්ලෝ දකින්නේ තන්තුවක්. right මම ආසන්නෙම තන්තුවක් තිබිලක් තියෙන අපරාධය. හරි. දැන් මේ ගත්තොත් මේ තන්තුවක් මේ දකින මේ වයර් එක තන්තුවක්සේ සැලකුවොත් මම මේ වයර් එක දැන් මේ ඔයගොල්ලෝ දකින්නේ බොහොම බුරුලට තියෙන අවස්ථාවක්. මම කිසිම ආකාරයකින් ඇදලත් නැහැ. මම මෙහෙම ඇතුළට බලයක් දුන්නට තවත් බුරුල් වෙන එක තමයි වෙන්නේ. ඒත් මෙයා ඇදීමකට ලක් කරොත් ඔයගලන්ට පේනවා ඇති ළමයි. දැන් මේ බලන්න. පේනව නේද? මේ ඇදීමකට ලක් කරපු ගමන් ඔයගලන්ට පේනවා ඇති මේ එකපාර තන්තු අර කලින් තිබිච්ච ස්වභාවය වෙනස් වෙනවා. කලින් තිබුණ ස්වභාවය මේ විදියට. ඇදීමකට ලක් කරාට පස්සේ යා තනිකරම සරල රේඛීය වෙනවා. නේ? සරල රේඛීය හැඩයක් තමයි අපිට දකින්න ලැබෙන්නේ. මේක වෙනස් වෙන්නේ නැහැ කොහොම ගත්තා. ඒතර අපිට මේ ආතති බලය වැඩි කරන්න පුළුවන්. මම මේ ඇත්තටම බලය යොදන්නේ ළමයි මේ අතින් මේ පැත්තට මේ අතින් මේ පැත්තට. බල දෙකෙන් මේ පැත්තට තමයි යොදන්නේ. ඒ කියන්නේ බාහිර බලයන් යොදනවා මේ දෙපැත්තට. දෙපැත්තට යොදනකොට මට මගේ ශක්තිය වැඩි වුණොත්, ඒ කියන්නේ ශක්තිය කියන්නේ මම යොදන බලය වැඩි වුණොත් ළමයි මේ තන්තුව කඩලා වුණත් දාන්න පුළුවන්. තන්තුව කැඩිලා යන්න පුළුවන්. right. අන්න ඒ වගේ අදහසක් අපි ඔලුවට දාගත්තොත් ළමයි දැන් එහෙමනම් ආතති බලයක් ලකුණු කරන්නේ කොහොමද? හරිද? ආතති බල බොහෝ වෙලාවට ඇති වෙනවා විවිධ වස්තුන් මත ඇති වෙනවා. හරිද? ඝන වස්තුන් මත ඇති වෙන්න පුළුවන්. ඒ කියන්නේ මම මේ ගත්තේ තන්තුවක්නේ. තන්තුවකට එහාට ගිහිල්ලා මේ අපි ලොකු මේස කකුලක් කියලා ගමුකෝ ලොකු කුට්ටියක්. ඔය ලොකු ලී වල කොන්ක්‍රීට් දඬු වල ඒ වගේ ලොකු විශාල වස්තුන් වල පවා ගත්තොත් ආතති බල ඇති වෙන්න පුළුවන්. කිසි ගැටලුවක් නැහැ ආතති බල ඇති වෙන්න පුළුවන්. නමුත් අපි මෙහිදී ප්‍රධාන වශයෙන් අවධානය යොමු කරන්නේ තන්තුන් මත ඇතිවන ආතති බල පිළිබඳව. හරිද? තන්තුවක් අපි මෙතන සැලකුවොත් එහෙම අපි මේ විදිහට බාහිර බලයක් යොදනවා කියලා හිතමු. මම මේ පැත්තට යොදනවා F බලයක්. ඒහා සමාන බලයක් මේ පැත්තට යොදනවා කියලා හිතමු. සාමාන්‍ය සමාන බලයක් තමයි දෙපැත්තට යෙදෙන්නේ. දැන් මේ F කියලා කියන්නේ ළමයි බාහිර බලය. මේ තියෙන්නේ මම යොදපු බාහිර බලය. එතකොට මෙයාගේ ආතති බලය ලකුණු කරන්නේ ක්‍රමවේදයකට. අපි හොයාගන්න දෙයක් නෑ ළමයි. හරිද? මේ ගන්න ආතති බලය ගන්න තන්තුවේ ස්කන්ධය ගත්තොත් ස්කන්ධය ශුන්‍යයි කියලා අපි සලකනවා. ඒ නිසා මම මෙතනින් පැත්තකින් සටහනක් දා ගන්නවා. තන්තුව සැහැල්ලු වේ කියලා. සැහැල්ලු වේ කියලා කියන්නේ බර ශුන්‍ය වෙනවයි කියන එක. පැහැදිලිද මම මේ කියන එක? ඒ කියන්නේ ස්කන්ධයක් නැහැ කියන එක. කියන්නේ බර බිඳුවයි. ස්කන්ධයේ සමහර බර බිඳුවනේ ස්කන්ධේ බිඳුව නිසා. ඒක G කියන එක බිඳුව නිසා නෙමෙයිනේ. හරියි. එහෙනම් මේ සැහැල්ලු තන්තුව තුල ආතතියෙන් ලකුණු කරද්දි මතක තියාගන්න. මම මේ විදිහට මැද කේන්ද්‍රයක් ලකුණු කරගන්නවා. කේන්ද්‍රයෙන් ඉවතට යොමු වන පරිදි මම මේ විදිහට ආතති බලය ලකුණු කරනවා. සමාවෙන්න වැරදිමක් මම මේක කරේ. කේන්ද්‍රයේ තුලට යොමු වන පරිදි ආතති බලය ලකුණු කරනවා. කේන්ද්‍රය තුලට යොමු වන පරිදි. වැරද්දක් මම මේ කියලා දුන්නේ. කේන්ද්‍රයේ තුලට යොමු වන පරිදි ආතති බලය ලකුණු කළ යුතු වේ. පැහැදිලිද මම මේ කියන එක? එතකොට එහෙනම් මෙහෙම තමයි ළමයි සෑම වෙලටම ආතති බලයක් ලකුණු කරන්න ඕනේ සැහැල්ලු තන්තුවක් තුල. ඒ වගේම තමයි විශාලත්වයන් සමාන වන පරිදි ලකුණු කළ යුතුයි. විශාලත්වයන් සමාන වන පරිදි ලකුණු කළ යුතුයි. පැහැදිලිද? හොඳයි. එතකොට බොහෝ විට පද්ධතිය සමතුලිත වෙලා තියෙන වෙලාවට ඕනම් පද්ධතිය සමතුලිත නම් හරිද? මට ඕන ලියන්න පුළුවන්. පද්ධතිය සමතුලිත විට T සමානයි F වන අවස්ථා දැක ගන්න පුළුවන්. පද්ධතිය සමතුලිත නම්. නමුත් පද්ධතිය ඕනට වඩා ඇදෙන්න පටන් ගත්තොත් අපි දන්නවා T ට වඩා මේ වැඩි වෙලා ඒ කියන්නේ ඒකම T වැඩි වෙනවා තමයි. F වැඩි වෙනවා කියන්නේ ඉබේම T වැඩි වෙනවා. හරිද?
F වැඩි වෙනකොට T වැඩි වෙලා යම් කිසි මොහොතකදී උමනාටත් වඩා F වැඩි වුණාම T ට දරා ගන්න බැහැ කැඩිලා යනවා. හරිද? බොහෝ වෙලාවට. නිසා සාමාන්‍යයෙන් අපි ගත්තොත් ඕනම අවස්ථාවක පද්ධතිය සමතුලිතයි T සමාන F කියලා ගන්න පුළුවන්. ඒකේ වරදක් නැහැ. හරිද? T සමාන F වැඩි වෙන සෑම අවස්ථාවකම මේ අනුරූපව T වැඩි වෙනවා. ඒක නිසා ඒක කිසි ගැටලුවක් වෙන්නේ නැහැ. එහෙනම් F කියන්නේ බාහිර බලය. එහෙනම් තන්තු තුල තමයි ඇති වෙන්නේ තමයි මේ T කියන ආතති බලය. පැහැදිලිද කතාව? තන්තු තුල ලකුණු කරන විදිහ තමයි මම මේ පැහැදිලි කරලා තියෙන්නේ. තන්තුව තුල තන්තුව මත ආතති බලය ලකුණු කිරීම. ඔන්න ඔය ආකාරය. එහෙනම් සටහනක් දාගමු. සටහන දාගෙන මේ ටික ඔයගලන්ට ලියා ගන්න තමයි තියෙන්නේ. මෙන්න මේව සටහනක් දාගමු. ලියා ගන්න තන්තුවක් සැහැල්ලු වන විට එහි බර ක්‍රියාත්මක නොවන අතර තන්තුව බාහිර බලයක් මගින් ඇදීමකට ලක් කළ විට තන්තුව මත කේන්ද්‍රය දෙසට යොමු වන පරිදි එකිනෙකට විශාලත්වයෙන් සමාන වූ ආතති බලයක් ක්‍රියාත්මක වේ. ආතති බලයට නිශ්චිත උපරිම විශාලත්වයක් පවතින අතර එහි විශාලත්වයේ උපරිම වූ විට තන්තුව කැඩී යන අතර එවිට එම ආතතිය බේදක ආතතිය යයි කියනු ලැබේ. කියනු ලැබේ. හරි. එහෙනම් ඔය සටහන දාගත්තා. ඔයගලන්ට පුළුවන් මේ ඉක්මනින් මේ ටික සටහන දාගෙන යන්න. හරි. කිසි ගැටලුවක් නැහැ. මේක දාගන්න පුළුවන්. හරි. සටහන දාගන්න පුළුවන් ඔයගලන්ට රූප සටහන ඇඳගෙන T සමාන F වෙනවා පද්ධතිය සමතුලිත නම් කිසි ගැටලුවක් නැහැ. බාහිර බලය ආතති බලයට සමාන වෙනවා. එතකොට මෙතනදී මෙයා ක්‍රියාව වුණොත් T ක්‍රියාව වුණොත් මේ T තමයි ප්‍රතික්‍රියාව වෙන්නේ. නිව්ටන්ගේ තුන්වන නියමයට අනුව. මේ T ක්‍රියාව වුණොත් මෙයා ප්‍රතික්‍රියාව වෙනවා. නමුත් මෙයා ක්‍රියාව වෙලා මේ F ප්‍රතික්‍රියාව වෙන්නේ නැහැ ළමයා. T ක්‍රියාව වෙලා F කියන එක ප්‍රතික්‍රියාව වෙන්නේ නැහැ. පද්ධතිය සමතුලිත වෙච්ච නිසා තමයි T සමාන F උනේ. සමතුලිත නොවුණත් නැතත් T T ට සමාන වෙනවා. මේ T මේ T ට සමාන වෙනවා. ඒක ක්‍රියා ප්‍රතික්‍රියා නිසා. පැහැදිලිද? ඒක පද්ධතිය සමතුලිත හෝ අසමතුලිත වුණත් වැඩිදී කොහොමද T T ට සමානයි. ක්‍රියා ප්‍රතික්‍රියා. දැන් එතකොට ඔන්න උදාහරණයක් දෙනවා ළමයි. තන්තුව සැහැල්ලුයි යා. මේ කතා කරපු තන්තුව සැහැල්ලුයි. හරි එහෙනම් මෙහෙම ලියා ගන්න. පහත දැක්වෙන පද්ධතියේ ස්කන්ධයෙන් වන වස්තුවක් සැහැල්ලු තන්තුවකින් එල්වා ඇත. එහි බලයන් ලකුණු කරන්න. කියලා කියනවා. කියපු ගමන් දැන් ඔයාලට බලන්න වීඩියෝ එක ස්ටොප් කරා. පද්ධතිය මේ හදගත්තා. ඉක්මනට බල ටික ලකුණු කරගන්න පුළුවන්. මම කරනකම් ඉන්නේවා කයින් කරලා බලන්න. දැන් බල දෙකයි ඉගෙන ගත්තේ. බල දෙකම මෙතන ලකුණු කරන්න පුළුවන්. හරිද? එතන බල දෙකම ලකුණු කරන්න. දැන් ඔන්න ස්ටොප් කරලා ඉන්න ඔයගොල්ලෝ බලනවා ඇති. පළවෙනියෙන්ම ඉගෙන ගත්තේ බරනේ ස්ටෙප්ස් වලට මෙයන් ළමයි. දැන් මැද්දෙන් ක්‍රියාත්මක වෙනවා කියලා ගත්තා. බර mg 15ට. හරිද? සාමාන්‍යයෙන් මෙයාව මේ පල්ලෙහාට වැඳ ගන්න ඕනෙත් නෑ. පද්ධතිය ඇතුළේ වැඳගත්තත් වරදක් නෑ ළමයි. මම මේ පද්ධති වස්තුව ගොඩයිනේ. ඒක නිසා මේ පල්ලෙහාට වැඳගත්තේ. සාමාන්‍යයෙන් වස්තුන් ගොඩාක් වෙනකොට වස්තුන් කිහිපයක් වෙනකොට දැන් බර ලකුණු කරන්න කියලා කිව්ව කියලා හිතන්නකෝ. දැන් මෙන්න මේ වගේ වස්තුන් කිහිපයක්. මේ වස්තුවක් තියෙනවා. ඒක උඩ තව එකක් තියෙනවා. ඒකත් උඩ තව එකක් තියෙනවා. මේ තුන් දෙනාගේම බර ලකුණු කරන්න කිව්වොත් හොඳම දේ තමයි ළමයි අපි තුන්යාගේ ස්කන්ධය දීලා තියෙන ඔයගොල්ලන්ට M1 M2 M3 කියන පැත්තකින් සටහනක් විතර දාගත්තත් කමක් නැහැ. මේ බර ලකුණු කියන මේ යටතේ හරි කමක් නැහැ. මෙතන හරි කමක් නැහැ. බර ලකුණු කරනකොට මෙන්න මේ මෙහෙම දාන්න දෙපා ළමයා. ගොඩාක් අසරණ වෙනවා අපි ගණන් හදනකොට. මොකද මේ M1G IT මේ පද්ධතියට පමණක් නිසා මෙයාට විතරක් නිසා හරිද?
මෙයාට විතරක් නිසා මේ M1G මෙයාට විතරක්ම දාගන්න. සමහර ළමයි හිතනවා මෙයාගේ බර මෙයාට අයිති කියලා. ඇයි එයාගේ උඩ තියෙන නිසා නෑ. එහෙම වෙන්නේ නෑ. මෙයාගේ ඉෆෙක්ට් එක මෙයාට දැනෙනවා. ඒක දැනෙන්නේ වෙනස් විදියකට. වෙනස් ක්‍රමයකින්. අපි දැන් ඉදිරියේදී කතා කරන බලයකදී ඒක ඔයගලන්ට පැහැදිලි වෙයි. නමුත් මෙයාගේ බර කියන්නේ මෙයාට අයිති දෙයක්. ඒක මෙයාට දෙන්න බෑ. හරිද? එයාගේ ඉෆෙක්ට් එක විතරක් මෙයාට දෙන්න පුළුවන්. නමුත් බර මෙයාට දෙන්න බෑ. බර මෙයාගේ විතරයි. ඒ නිසා එයා ඇතුළෙන්ම බර ලකුණු කරගන්න එක වඩාත් වැදගත්. පද්ධති වල ලකුණු කරගන්න. මෙයාගේ ලකුණු කරද්දී අපි කියනවා M2G. මෙයාගේ ලියද්දී අපි කියනවා M3G. ඔන්න ඔහොම. කොහොම තමයි සටහන් කරන්නයි කියලා කියන්නේ. පැහැදිලිද ළමයි? එහෙම සටහන් කරන්න එක වටිනවා අපිට ඉදිරියේදී ගණන් හදනකොට. නිකන් බොරුවටම පල්ලහැට යන එහෙම යන්න එපා. ගානක් කැතයි, රූප සටහනක් කැතයි. ගානක් හදාගන්න ගියාම හරි අමාරුයි. දැන් මම මේව ලකුණු කරේ එක වස්තුවක් පමණක් තියෙන නිසා මේක ඕනම් පැත්තකින් සටහන් කරගන්න පුළුවන්. වස්තු පද්ධතීන් කිහිපයක් පවතින විට බර ලකුණු කිරීමේදී අදාළ වස්තුව තුල පමණක් ඇඳ ගැනීම වඩාත් යෝග්‍ය වේ. අදාළ වස්තු තුල පමණක් බර ලකුණු කිරීම වඩාත් යෝග්‍ය වේ කියලා සටහනක් දාගන්න. හරිද? හොඳයි. ඒ සටහන එහෙනම් දාගත්තට පස්සේ මේ මොනම දෙයකට ඔයගලන්ට ඕන තරම් කාලය දෙනවා වීඩියෝ එක ස්ටොප් කරලා කරගන්න පුළුවන්. හරිද? දැන් මම මේ බර ලකුණු කරානේ ළම. ඉතුරු වෙන්නේ ආතති බලය ලකුණු කිරීම. ආතති බලය ලකුණු කරන්න මම කියලා දුන්නා. දැන් කේන්ද්‍රය ඇඳගත්ත හැම වෙලේම මෙතඩ් එකට යන්න ළමයා. මේ මෙතඩ්ස් ෆලෝ කරන්නේ නැති වුණාම තමයි ළමයි ගොඩක් අසරණ වීම වලට වෙන්නේ. ෆිසික්ස් තේරෙන්නේ නැහැ කියන්නේ. මෙතඩ්ස් වලට යන්න මේ කටපාඩම් කිරීම නෙමෙයි. මේක තමයි ඔරිජිනල් මෙතඩ් එකට පුරුදු වුණාට පස්සේ තේරෙනවා වැඩේ මොකද්ද කියලා ඔයගොල්ලෝ තනියෙන් වැඩේ කරගෙන යනවා. හරි කේන්ද්‍රය මාක් කරගත්තා. මෙහෙම T ලකුණු කරා. මෙහෙම T ලකුණු කරා. පැහැදිලිද මම මේ කියන්නේ? කේන්ද්‍රයේ මූල පරිදි T ලකුණු කරා. එතකොට මේ T දෙකම තන්තුව තුල පවතින බලයක්. හරිද? එතකොට මම මේ පද්ධතිය තන්තුව ගත්තොත් ළමයි තන්තුවේ ස්කන්ධයක් නැහැනේ. එහෙනම් තන්තුවේ ස්කන්ධයක් බාක් කරන්න බෑ ළමයි අපිට. තන්තුවේ ස්කන්ධයක් නැති නිසා ස්කන්ධයක් ලකුණු කරනවා නේ බරක් ලකුණු කරන්න බෑ තන්තුවට. අපිට ඕනනම් මේ පද්ධතිය වෙන වශයෙන් ගන්න පුළුවන්. දැන් මේ T අයිති වෙන්නේ ගොඩක් වෙලාවට බිත්තියට. හරිද? මේ අපි මේ කේන්ද්‍රයෙන් වෙන් කරගත්තොත් මම මෙහෙම කේන්ද්‍රයෙන් වෙන් කරගන්න කියලා හිතන්නකෝ. එතකොට මේ තන්තුව අයිති බිත්තියට, මේ තන්තු කොටස අයිති වෙන්නේ මේ වස්තු පද්ධතිය. සාමාන්‍යයෙන් අපි ඔය විදිහට කේන්ද්‍ර වලින් පද්ධති වෙන් කරගන්න අවස්ථාව පිළිබඳව ඉදිරියේදී සාකච්ඡා කරනවා. තන්තුව සැහැල්ලු වෙනකොට. තන්තුව සැහැල්ලු වෙනකොට ඒක වෙනත් වස්තුවක් විදිහට සලකන්න බැරි නිසා ඒ තන්තුව අයිති වෙනවා මෙන්න මේ වස්තුවට. පැහැදිලිද? right. හොඳයි. ඔය වගේ කාරණාවකුත් තියෙනවා තමයි දැන්. හරි. දැන් එහෙනම් පැහැදිලිද බර ලකුණු කිරීම පිළිබඳව? right. එහෙනම් මේ T කියන එක මේ වස්තුවට අයිති කියලා ගන්න පුළුවන්. මේ T කියන එක බිත්තියට අයිති කියලා ගන්න පුළුවන්. කාරණාව පැහැදිලිනේ? right. නමුත් තන්තුව විතරක් ගත්තොත් මේ දෙකම තන්තුවට අයිති. හරිද? තන්තුව විතරක් ගත්තොත් මේ දෙකම තන්තුවට අයිති. හරි. හොඳයි දැන් එහෙනම් ඔන්න තමයි උදාහරණයක් දුන්නා ආතති බලය ලකුණු කිරීම සම්බන්ධව. right. දැන් ඔන්න කතාව පොඩ්ඩක් වෙනස් වෙනවා. තන්තුව බර ඇති වුණොත් මොකද වෙන්නේ? හරි අපි ඔන්න එතනින් පොඩි සටහනක් දාගන්නවා. බර ඇති තන්තුවක ආතති මාතෘකාවක් කරන්න ඕනේ නැහැ මේක. බර ඇති තන්තුවක ආතති බලය ලකුණු කිරීම. හරිද? බර ඇති තන්තුවක ආතති බලය ලකුණු කිරීම පිළිබඳව දැන් ඔන්න අයිඩියා එකක් තියෙනවා. එතකොට මේ අයිඩියා එක තියෙනකොට තමයි මම පැත්තකින් ඇඳ ගන්නවා මෙන්න මේවට. සැහැල්ලු තැන් අපිට සාපේක්ෂ වෙන එක හොඳයිනේ. මොන තියෙනවා සැහැල්ලු තන්තුව. සැහැල්ලු තන්තුවක් ඇඳුනොත් තමයි මම කලින් කිව්වා වගේ කේන්ද්‍රය ලකුණු කරගත්තා. right මෙන්න මේ විදිහට කේන්ද්‍රයේ දිශාවට යොමු වෙන විදිහට මෙන්න මේම ආතතිය ලකුණු කරා. ඔය දෙන්නේ සැහැල්ලු තන්තුවක්. ඒකට යාර බර නැහැනේ. බර ලකුණු කරන්න ඕනේ නැහැ. දැන් ඔන්න තමයි ස්කන්ධයක් තියෙන තන්තුවක්. ඒ කියන්නේ බර ඇති තන්තුව ගත්තොත් අන්න එවැනි තන්තුවක් ආතති බලය ලකුණු කරන එක මේ තරම් සරල විදිහට හිතන්න එපා. මම පොඩක් බර ඇති නිසා ටිකක් ඝනකමට ඇඳගත්තා. මම හිතන ළමයි තරහ වෙන්නේ නැහැ. හරිද? දැන් මෙහෙම ගත්තොත් නම් මේ තන්තුවේ ආතති බලය කොයිම වෙලාවකවත් කේන්ද්‍රයක් යොමු කරන මෙහෙම කේන්ද්‍රයක් ඇඳලා මෙහෙම මේ යොමු වෙන විදිහට ඇඳොත් ඒ ළමයා සම්පූර්ණයෙන් වැරදි. තන්තුව බර නිසා තන්තුව මැද්දෙන් මෙහෙම බර ක්‍රියාත්මක වෙනවා. අපිට මැද්දෙන් ගන්න පුළුවන් බර ක්‍රියාත්මක වෙනවයි කියලා. එතකොට ළමයි මතක තියාගන්න තන්තුවේ පහළ සිට ඉහළට යනකම් දැන් මේ තන්තුව සිරස්ස තිබ්බ කියලා හිතන්නකෝ. තන්තුවේ පහළ සිට ඉහළට යනකම් ආතති බලය ලකුණු කරන්න ගියොත් තනින් තැනට වෙනස් වෙනවා ළමයි. මතක තියාගන්න.
තැනින් තැනට ඉහළට යන්න තන්තුවේ බර ඉහළට යන්න දැනෙනවා වැඩි වෙනවා. ඇයි පහළට එනකොට තන්තුවේ බර ඔක්කොම උඩින් තියෙනවා. හරිද? මේ මෙහි තියෙන කෙනට දැනෙන ආතති බලය 0යි කියලා ගන්න පුළුවන්. මෙතන උඩට යනකොට ඊට පහළින් පල්ලහැට වස්තුවේ බර, ඒ කියන්නේ තන්තුවේම බර ක්‍රියාත්මක වෙනවා. උඩට යනකොට පහළට යගේ බර ක්‍රියාත්මක වෙනකොට ආතති බලයට එන්නේ නැද්දී උඩට වැඩි වෙනවා. ඒ කියන්නේ මේ වගේ තැනක ආතති බලය ලකුණු කරන්න කිව්වොත් මේ පොයින්ට් එකේ ලකුණු කරන්න කිව්වොත් තමයි ආතති බලය අපිට මේ මෙතනින් ඉහළට T1යි කියන්නේ යොමු වන විදිහට නම් කේන්ද්‍රයට යොමු වන විදිහට ලකුණු කරන්නේ ආතති බලය. එහෙනම් මෙතන T1යි මෙතන T1යි තමයි ලකුණු කරන්නේ. හරිද? මේ වගේ තැනක ලකුණු කරන්න කිව්වා නම් මෙතනත් ලකුණු කරනවා මෙහෙම එකයි මෙහෙම يعني යොමු වන විදිහේ කේන්ද්‍රයට. එතන මෙතන T0 මෙතන T0. මෙතන T0 සිට T දක්වා යනකොට එන්න ආතති බලය විශාලත්වය වැඩි වෙනවා. ඒ කියන්නේ මට ලියන්න බලන්න T විශාලයි T0ට වඩා. පැහැදිලිද? එතන බර ඇති තන්තුවක ඔයගොල්ලෝ තේරුම් ගන්න ඕනේ මෙච්චරයි. බර ඇති තන්තුවක මේ ටික විතරක් ඔලුවට දාගන්න. සංකීර්ණ හිතන්න එපා. බර ඇති තන්තුවක මෙන්න මේ ආකාරයට බල එහෙම නැත්නම් ආතති බලය ලකුණු කළ නොහැක. තන්තුවට බරක් පවතින බැවින් තන්තු ඉහළට යනකොට ආතති බලය මොකද වෙන්නේ? වෙනස් වෙනවා. තැනින් තැනට වෙනස් වෙනවා කියන එක විතරක් තේරුම් ගත්තොත් ඇති. පැහැදිලිද? කාරණාව පැහැදිලිද? හැබැයි මේ තන්තුව සිරස් වුණොත් මේ සිරස් වුණොත් මේ කාරණාව තන්තුව තිරස් වැන්දා මෙහෙම තියෙනවා. තන්තුව මෙහෙම තිරස්ව තියෙනවා ළමයි. හරිද? දැන් මෙහෙම බාහිර බලයක් මෙහෙම යොදනවා මේ විදිහට. මේ පැත්තට බාහිර බලයක් යොදනවා, මේ පැත්තටත් බාහිර බලයක් යොදනවා. එතකොට නම් මෙයාගේ බර ක්‍රියාත්මක වෙන්නේ මෙහෙම පහළට. එන්ජිම ක්‍රියාත්මක වෙන්නේ. දැන් මේ තන්තුව මෙහෙම පවතින්නේ තිරස් ආකාරයට. බර පැහැදිලි ලෙසම පහළට ක්‍රියාත්මක වෙනවා. හරිද? අන්න ඒ වෙලාවට නම් ඔයගලන්ට ළමයි තේරෙනවා වැඩි බර කොයිම ආකාරයෙන්වත් මේ විදිහට මේ පැත්තට යොමු වෙන්න ඒ කිනකට ලම්බක වෙන විදිහට පහළට ලම්බකයිනේ මේ අන්තු තිරස දෙනකොට බර ක්‍රියාත්මක වෙන්නේ ලම්බකව පහළට. අන්න ඒ වෙලාවට ළමයි ආතති බලය ලකුණු කරනකොට පොඩ්ඩක් බය වෙන්න ඕනේ. එතකොට ළමයි මොකද වෙන්නේ? අපිට මෙතනටත් P කියලා ගත්තයි මෙතනටත් P කියලා ගත්තයි. ඒ කියන්නේ සහැල්ලු තන්තුවක ක්‍රියාවලියම මෙතනත් නිකන් සිදු වෙනවා වගේ හිතන්න පුළුවන්. ඒ මොන වෙලාවටද ළමයි මේ තන්තුව තිරස් වන විට සිරස් වෙනකොට තමයි මේ Mg ගේ බලපෑම තන්තුවේ ආතතියට හේතු වෙන්නේ. නමුත් තන්තුව තිරස් වෙනකොට Mg ගේ බලපෑම ඔයගලන්ට පැහැදිලි ලෙසම පේන ඇති තන්තුවේ මොකද වෙලා තියෙන්නේ? තන්තුවේ ඉන්න මේ ආකාරයට මේ සිරස් ආකාරයට සිදු වෙලා තියෙනවා. එතකොට මෙන්න මෙහෙම TT කියලා ගන්න පුළුවන්. නමුත් මේ පද්ධතිය පොඩ සංකීර්ණයි ළමයි. හරිද? මේක මෙහෙම පවතින්නේ නැහැ. බර ක්‍රියාත්මක වෙන නිසා තන්තුව මේ සිරස්ස තියාගන්න බෑ. පොඩි ආනතියක් හිටිනවා. ඒ කියන්නේ පොඩි ආනතියක් හිටිනවා කියලා කියන්නේ මෙන්න මෙහෙම තන්තුව පොඩි ආනතියකට යනවා. එතකොට තමයි මේ මොක බැලන්ස් වෙන්නේ. එතකොට ආතතිය මෙහෙටයි තමයි ක්‍රියාත්මක වෙන්නේ. කේන්ද්‍රය. අන්න එහෙම වෙච්ච ගමන් ආයෙම මේ කරන්දරේට එනවා. තන්තුව පොඩ්ඩක් හරි ආනත වෙච්ච ගමන් තනින් තැනට ආතති බලය වෙනස් වෙනවා. තන්තුව මෙහෙම තිරස්වම තියාගන්න පුළුවන් වුණොත් Mg බලයෙන් මෙහෙම සිරස් වෙන්න දීලා Mg ගේ ඉෆෙක්ට් එක මේ ආතතියට ඇතුල් නොවෙන්න තිබුණොත් කිසි ගැටලුවක් නැහැ. තන්තුවේ ආතතිය මෙහෙම ලකුණු කරගන්න පුළුවන්. හැබැයි තන්තුව පොඩ්ඩක් හරි ආනත වුණොත් ආනත වෙච්ච ගමන් තමයි බරේ ඉෆෙක්ට් එක මේ තන්තුවේ ආතතියට බලපානවා. හරිද? එතකොට පොඩ්ඩක් හරි ආනත වුණොත් ඇතිලම. ඒක තනින් තැනට ආතති බලය වෙනස් වෙන්න පටන් ගන්නවා ආයි නැවත. එතකොට මේ කතන්දරේට එනවා. ඒ නිසා බර ඇති තන්තු එක්ක වැඩ කරනකොට පොඩ්ඩක් පරිස්සම් වෙන්න ඕනේ. සහැල්ලු තන්තු එක්ක වැඩ කරනකොට ඒ පරිස්සම් වීම එච්චර හිතන්න දෙයක් නැහැ. කොහොමද ළමයි තන්තු ආතතිය සමානයි කියලා ගන්න පුළුවන්. පැහැදිලිද කතන්දරේ? රයිට්. ඔය ටික හරියට තේරුම් ගන්න. හරිද? ඔය ටික හරියට තේරුම් ගත්තොත් වැඩි තේරුම් ගන්න පුළුවන්. එහෙනම් ළමයි ඔයගොල්ලෝ සටහනක් දාගත්තනේ බර ඇති තන්තුවක ආතති බලය ලකුණු කිරීම කියලා. හරි. ලියාගත්තා නම් ඒ යටතේ පොඩි සටහනක් පොඩි වාක්‍යයක් දාන්න මේ ටික සටහන් කරගෙන යමු. ලියා ගන්න බර ඇති තන්තුවක ආතති බලය ලකුණු කිරීමේදී එහි බරද ලකුණු කළ යුතු බැවින් තන්තුවේ ආතති බලය තන්තුවේ සෑම ලක්ෂයකදීම එක හා සමාන වන පරිදි ක්‍රියාත්මක නොවේ. තන්තුව සිරස්ව පවතින්නේ නම් ආතති බලය තන්තුවේ පහළ සිට ඉහළට යන විට ක්‍රමානුකූලව වැඩි වේ.
ක්‍රමානුකූලව වැඩි වේ. right. මෙහෙම කියලා සටහනක් දාගන්න පුළුවන් මේ දෙක බැඳ ගන්න තමයි. සහැල්ලු තන්තුවයි බරජ තන්තුවයි දෙපැත්තේ තියලා මේ දෙක සංසන්දනාත්මක බැඳ ගන්න. අතිරේකව තන්තුව තිරස්සන එක මේ සටහන දාගන්න. හරිද? තන්තුව තිරස්සන බර ඇති තන්තුව තිරස්සන කොට කියලා ලියලා මෙහෙම සටහනක් දාගන්න. ඒ අතරතුරම මේ පැත්තකින් මේකක් දාගත්තට කමක් නැහැ. මොකද තන්තුව සුළු වශයෙන් ආනත වුණොත් තන්තුව සුළු වශයෙන් ආනත වුණොත් මෙන්න මේක බලංගු වෙන්නේ නැහැ. එතකොට ආකෘතිය වෙනස් වෙනවා. තන්තුව ආනත නොවන්නේ නම් පමණක් තන්තුව තිරස් වන්නේ නම් පමණක් මෙම ගන්න පුළුවන්. බරජ තන්තුවක් වුණා පොඩ්ඩක් හරි ආනත වුණොත් ආයෙ ළමයි මේ කතන්දරය එනවා. හරිද? ඒ නිසා ළමයි හිතලා ලියා ගන්න පුළුවන් ළමයි නේද? මම මේ සටහන දෙන්න ඕනේ නැහැ. මොකද ඒ තරම් බරපතලව අපි අහන්නේ නැති නිසා. ඔයගොල්ලන්ට තව ගොඩක් දේවල් තේරුම් ගන්න එක වැදගත් වෙන ළමයි බුද්ධිමත් ළමයි විදියට ගොඩක් දේවල් තේරුම් ගන්න ඕනේ. හරිද? ඒ නිසා මේකත් පොඩ්ඩක් සටහනක් දාගන්න. හරිද? පොඩ්ඩක් තේරෙයි. හොඳයි. වීඩියෝ එක ස්ටොප් කරලා ලියාගෙන ගියා. Tamanට අවශ්‍ය දේවල් ටික. හරි. එතකොට දැන් එහෙනම් ළමයි ඔන්න දැන් තන්තුවක ආකෘති බලය ලකුණු කිරීම පිළිබඳව පැහැදිලි කරගන්න පුළුවන්. හරි. දැන් ඔන්න කතන්දරේ එහෙම තියෙද්දි මම යනවා ළමයි පොඩි උදාහරණයකට. හරිද? උදාහරණයක් කියලා දෙන්න යන්නේ මාර වැදගත් කාරණාවක්. මේක මාර වැදගත් කියලා කියන්නේ ගණනය කිරීම වලදී ගොඩක් වැදගත් වෙන නිසා. හරිද? ඒ තමයි ළමයි මේ තන්තු පද්ධති එනවා ළමයි මෙන්න මෙහෙම කප්පි හරහා යන තන්තු පද්ධති. හරිද? කප්පි හරහා යන තන්තු පද්ධති ආපුවාම අන්න ඒවල කොහොමද බල ලකුණු වෙන්නේ? නිකන් තන්තු වෙන්නේ නෑනේ ළමයි. තන්තුවක් සාමාන්‍යයෙන් පද්ධතියකට සම්බන්ධ කරන සම්බන්ධකයක් විදිහට නෙන්නේ. අන්න එතකොට එවැනි පද්ධතිවල ගොඩක් වෙලාවට කප්පි පද්ධතිය එක්ක තමයි මේ ස්කන්ධ සම්බන්ධ වෙන්නේ තන්තුයි ඔක්කොම එකට එකතු වෙන්නේ. අන්න එවැනි පද්ධතිය කොහොමද ආත්‍ති බල ලකුණු කරන්නේ? හරිද? එහෙනම් පොඩි කෙටි සටහනක් දාගමු ළමයි. තර ලකුණක් දාලා ලියාගත්තත් කමක් නැහැ. කප්පි පද්ධති හරහා යන තන්තු වල ආත්‍ති බල ලකුණු කිරීම. කප්පි පද්ධති හරහා යන තන්තු වල ආත්‍ති බල ලකුණු කිරීම. මාතෘකාවක් විතර දාගන්න එපා ළමයි. පොඩි තර ලකුණක් දාලා ලියා ගන්න මේ විදිහට. හරිද? right. එහෙම සටහනක් දාලා පස්සේ ඔන්න ඒකේ පළවෙනි එක. මේ ආත්‍ති බලය ලකුණු කිරීම යටතේ යන්නේ ඈ. මේ ආත්‍ති බලය ලකුණු කිරීම යටතේ දෙවෙනි කොටස ආත්‍ති බලය ලකුණු කිරීම යටතේ. හොඳයි. එහෙනම් ඒ යටතේ එන පළවෙනි එකම ලියනවා. සිම්පල් A. හරිද? සිම්පල් A ලියනවා. ලියාගන්න සුමට හා සැහැල්ලු කප්පි. සුමට සහ දෙකම තියෙනවා. සුමට සහ සැහැල්ලු කප්පි මතින් යන තන්තු. අය සුමට සහ සැහැල්ලු කප්පි මතින් යන තන්තු. හරි. සුමට සහ සැහැල්ලු කප්පි මතින් යන තන්තු කියලා කිව්ව ගමන් ළමයි මෙන්න කප්පියක් ඇඳගත්තා. සාමාන්‍යයෙන් අපි කප්පියක් කියන බොලොක්කේ කියලා කියන්නේ. අපි විඳවල එහෙම දැකලා තියෙන ළමයි. හරිද? වතුර බොන්න ගන්නේ ළමයි වල වගේ තියෙන එකට අපි ලිඳ කියන්නේ නේද? දන්නේ නැහැ මේ වීඩියෝ එක 2050 බලන ළමයි ලිඳ කියන්නේ මොකක්ද කියලා දන්නේ නැතුව ඇතිනේ. right. එතකොට ලිඳ කියන්නේ ඒකට ළමයි ලිඳේ දාලා දෙන බොලොක්කයක් වතුර තියෙන බාල්දිය. හරි. එතකොට දැන් මේ බොලොක්කේ දැන් මේ කේන්ද්‍රය ගත්තොත් මේ කප්පි එකට අපි කප්පි කියලා කියනවා. හරිද? පුලි එක. හරි. කප්පිය ළමයි සැහැල්ලුයි කියලා කියන්නේ ස්කන්ධයක් නෑ කියන එක. සැහැල්ලුයි කියන එකේ තේරුම තමයි ස්කන්ධ රහිත වේ. ස්කන්ධ රහිත වේ. ස්කන්ධ රහිත වේ කියලා කිව්ව ගමන්ම බය වෙන්න දෙයක් නෑ. ඒ වගේම තමයි සුමටයි කියලා කිව්වහම ඒකේ තියෙන්නේ තමයි ඝර්ෂණයක් නොමැත කියන එක. සුමටයි කියන එකේ තේරුම ඝර්ෂණයක් නොමැත කියන එක. හරිද? ස්කන්ධයක් රහිත වේ ඝර්ෂණය නොමැත. ඔය කියන කතන්දරය තමයි මෙතනදී පැහැදිලි කරන්නේ. අන්න එවැනි පද්ධතියක අපි හිතමු මෙන්න මෙහෙම තන්තුවක් ගිහිල්ලා තියෙනවා. මේ තන්තුව මේ මතින් මෙහෙම ගිහිල්ලා හරිද? මේ පැත්තට ස්කන්ධයක් එල්ලලා තියෙනවා M1 කියලා. මේ පැත්තට ස්කන්ධයක් එල්ලලා තියෙනවා M2 කියලා. M1 සහ M2. මෙවැනි පද්ධතියක කොහොමද ආත්‍ති බලය ලකුණු කරන්නේ? සුමට සැහැල්ලු කප්පියක් තමයි මම මේ අරන් තියෙන්නේ. අන්න මෙවැනි පද්ධතියක ආත්‍ති බලය ලකුණු කරනකොට මතක තියාගන්න ලකුණු කරන්නේ මෙහෙමයි. දැන් මේ කප්පිය මෙහෙම මේ පිටියකට හයි කරලා ඇති හරිද? නිකන් කප්පිය කොහොමද තියෙන්නේ නැහැ පිටියකට හයි කරලා ඇති කප්පිය. හරිද? අපි කප්පිය මත බල ලකුණු කරන්න යන්නේ නැහැ. කප්පියෙන් මේ තන්තු මත බල ලකුණු කිරීම පමණයි සිදු කරන්නේ. කප්පිය මත බල ලකුණු කරන්න අපි ඉගෙන ගන්න නැහැ. මොකද කප්පිය පොළවට සම්බන්ධයි. ඒක බිත්තිය සම්බන්ධයි, බිත්තිය පොළවට සම්බන්ධයි. පොළවට සම්බන්ධ වෙන ඒවල අපි බල ලකුණු කිරීම සිදු කරන්නේ
සලකුණු ලබන පද්ධති වල පමණයි බර ලකුණු කිරීම සිදු කරන්නේ. දැන් අපි ඉගෙන ගත්තානේ මුලින්ම බර ලකුණු කරන්න ඕනේ කියන එක. එහෙනම් මම මැත්තෙන් මෙන්න මේ සටහනක් දාගත්ත ඒක වස්තු පද්ධතියක් නිසා පහතම ගන්න පුළුවන් මේ විදිහට බර ලකුණු කරා. M1G M2G කියලා ගත්තා. දැන් මේ වෙලාවේදී සුමට සහ සැහැල්ලු කප්පි මතින් යන සැහැල්ලු තන්තුව සුමට සහ සැහැල්ලු කප්පි මතින් යන සැහැල්ලු තන්තු. දැන් අපි කොහොමද බර තන්තු ගන්න නැහැ මේ වගේ වලට. එනිසා බය වෙන්න එපා. ඒක වැරදීමක් වුණා නම් සමා වෙන්න ඕනේ. ඔයගොල්ලෝ මෙතන පොඩි කාකපාදයක් දාගෙන ලියාගන්න සුමට සහ සැහැල්ලු කප්පි මතින් යන සැහැල්ලු තන්තු. බර තන්තු කොහොමද ගන්න නැහැ. ඒකයි මම විශේෂයෙන් එතන දැම්මේ නැත්තේ. අන්න ඒ වෙලෙද තන්තුව කොහොම තන්තුව සැහැල්ලුයි කියලා කියනවායි කොහොමත් අපි මේ තන්තුව ගත්තොත් මෙහෙමනේ මාක් කරන්න කියලා ඉගෙනුනේ. බය වෙන්න දෙයක් නැහැ කිව්වනේ. හැම තැනම එකම T නේ තියෙන්නේ. තන්තුවේ මොන තැනකින් ලකුණු කරා මොන තැනකින් මාක් කරා T වෙනස් වෙන්නේ නැහැ. හැම තැනම එකයි. හරි. මෙතන ගත්තා T එකයි මෙතන ගත්තා T එකයි කොහේ ලකුණු කරත් මා ප්‍රශ්නයක් නැහැ. ඒ නිසා අපි කේන්ද්‍රයම ලකුණු කරගත්තා. කේන්ද්‍රයට යොමු වුණ පරිදි මේවා ලකුණු කරගත්තා T කියන එක. හරිද? නමුත් දැන් මෙතන කප්පියේ විශේෂ කප්පියක් මේක. විශේෂ කප්පියක් කියන්නේ කප්පියට ස්කන්ධයකුත් නැහැ, ඝර්ෂණයකුත් නැහැ. කප්පියට ස්කන්ධයකුත් නැහැ, ඝර්ෂණයකුත් නැහැ. අන්න එහෙමනම් ළමයි පාය නැතුව තේරුම් ගන්න. මේ කප්පිය මතින් තන්තුව ගිහිල්ලා තියෙනවා. එහෙනම් මේ තන්තුව එකම තන්තුවක්සේ සලකන්න පුළුවන්. එහෙනම් මෙතන අතතියක් T-මයි, මෙතන අතතියක් T-මයි. එහෙනම් අපිට පොඩි සටහනක් දාගන්න පුළුවන්. මෙන්න මෙහෙම. සටහන මේ රූප සටහන ඇදගෙන පැත්තකින් මෙහෙම සටහනක් දාගන්න පුළුවන්. එහෙනම් ස්ටොප් කරා මේ රූප සටහන ඇදගත්තා. මොන දැන් මෙතනින් ලියා ගන්නවා සටහන. සටහන තමයි කප්පිය සුමට හා සැහැල්ලු වන විට ඒ මතින් යන සැහැල්ලු තන්තු වල ඒ මතින් යන සැහැල්ලු තන්තු එකම තන්තුසේ සලකා තන්තුව පුරාවටම එකම ආතතියක් සලකුණු කළ හැකි වේ. එකම ආතතියක් සලකුණු කළ හැකි වේ. පැහැදිලිද? එකම ආතතියක් සලකුණු කළ හැකි වේ. කප්පිය මතින් යනකොට. right. කාරණා පැහැදිලිද? right. හොඳයි. හැබැයි ළමයි එකම කප්පිය මේක. කප්පිය උඩින් යන්න දැන් කප්පි 10ක් තිබ්බ ප්‍රශ්නයක් නැහැ. හැබැයි තන්තුව මැද්දෙන් කැඩෙන්න බෑ. දැන් මේම හිතමු කප්පිය මෙන්න කීපයක් තියෙනවා කියන්නේ. මේක කප්පි 3ක් විතර තියෙනවා. දැන් තන්තුව යන්න මෙන්න මෙහෙම. මෙතනින් ගියා, මේක උඩින් ගියා, මේක ඇතුලෙන් ගියා, ආයෙ මෙහෙම ගියා, මෙතන ටවුනවා. මොනවද තිබ්බ කියලා කියන්නේ ස්කන්ධ පද්ධතිය. මොනවද මේ කප්පි සියල්ල මෙහෙම එල්ලලා තියෙන්නේ මේ බිත්තියකට මෙහෙම එල්ලලා තියෙනවා. හරිද? මේ තුන කප්පි තුනම ගත්තොත් මේ තවත් උදාහරණයක් විදිහට දාගන්න පුළුවන්. මේ යට තේමෙන හරිද? මේකේ ස්කන්ධය මම ගන්නම් M1 මේක M2 කියලා. හරිද? ඒතර මේ කප්පි තුනම සැහැල්ලුයි ඒ වගේම සුමටයි. හරිද? මේ තන්තුවත් සැහැල්ලුයි. අන්න එහෙම තිබුණොත් ළමයි බර ලකුණු කරද්දී මෙතන M1G මෙතන M2G කියලා ගත්තොත් මේ තන්තුව එකම තන්තුවක්සේ සලකන්න පුළුවන්. එහෙනම් මෙතනත් P කියලා ගත්තොත් කේන්ද්‍රය ලකුණු කරගන්න හැම වෙලාවෙම මෙතනත් P සමාන මෙතනත් P. එහෙනම් මෙතනත් කේන්ද්‍රය ලකුණු කරගත්තා T. එහෙනම් මෙතනත් කේන්ද්‍රය ලකුණු කරගත්තා T. ඇත්තටම තන්තු හතරක් තමයි මේ අපි දකින්නේ. නමුත් එකම තන්තුවකින් හැදිලා තින්නේ. කප්පි සුමට හා සැහැල්ලු වීම මත එකම තන්තුවක්සේ සලකා ආතති සමාන ලෙස ලකුණු කරන්න පුළුවන්. පැහැදිලිද මම මේ කියන කාරණාව? හරි එහෙනම් එහෙම තේරුම් ගන්න පුළුවන් අපිට. එතකොට මේ කප්පි කැරකුණත් නැතත් කිසි ප්‍රශ්නයක් නැහැ. කප්පි සාමාන්‍යයෙන් කැරගෙනවානේ. කප්පි කැරකුණත් නැතත් කිසි ගැටලුවක් නැහැ ළමයි. ඔය එකම ආතති තමයි ලැබෙන්නේ. පැහැදිලිද මම මේ කියන කාරණාව? හොඳයි. එහෙනම් ඒක හරියට තේරුම් ගන්න. ඔච්චරයි ළමයි ඔයගොල්ලෝ තේරුම් ගන්න ඕන කාරණාව. හරි. දැන් එහෙනම් හදිස්සිය හරි ළමයි කතන්දරේ පොඩ්ඩක් වෙනස් වෙනවා මේ මෙන්න මෙහෙම වුණොත් එහෙම හරිද? දැන් මේ කප්පි පද්ධතිය ගැන කතා කරගෙන යනකොට හදිස්සිය හරිය දැන් මේ උදාහරණය දාගන්න නැතිනේ. හදිස්සිය හරිය අපි මෙන්න මෙහෙම වුණා කියලා පද්ධතිය. දැන් මෙහෙම තන්තු ඇවිල්ලා මෙහෙම කප්පිය මැද්දකට සෙට් වෙනවා. කප්පිය මැද්දකට සෙට් වෙනවා. හරිද? මේ මැද්දකට සෙට් වෙනවා. මැද්දට තවත් මෙහෙම තන්තුවක් මේ උඩින් යනවා. මොනවද මේක හිතන්නේ? මේ කප්පියත් මේක කොහේ හරි මේකට සම්බන්ධයි. නේ තන්තුවෙන්ම සම්බන්ධ වෙලා තියෙනවා. අද මෙහෙම තිබ්බ කියලා හිතන්නකෝ. දැන් මේකෙදි ළමයි තේරුම් ගන්න ඕනේ
මේ තන්තුව මේ හරහා ගියා. ඔන්න දැන් මේ ඊළඟ උදාහරණය දෙවෙනි උදාහරණය. මේ හැම එකක්ම වැදගත්. ඒතකොට දෙවෙනි උදාහරණයේ හැටියට මේ පද්ධතිය බල ලකුණු කරන්න කියලා තිබ්බොත් ඔන්න M1 මෙතන M2 මෙතන M3 පද්ධතිය බල ලකුණු කරන්න. ඔච්චරයි කියන්නේ. ඒතර එහෙම තිබ්බොත් නම් ඉස්සෙල්ලාම බර ලකුණු කරගන්නවා M1G මෙතන M2G පල්ලහැට මෙතන M3G. මේ ටික ලකුණු කරගත්තා. තන්තු ආකෘති බල ලකුණු කරන්න කිව්වොත් නම් හරියට අවධානය යොමු කරන්න මේ එකම තන්තුව කප්පිය වටේ ගියා මෙතෙන්ද ගියා මේ කප්පියෙන් ඉවරුණා එච්චරයි. එහෙනම් ළමයි මේ සම්පූර්ණ කප්පි සියල්ලම සැහැල්ලුයි සුමටයි තන්තුවත් සැහැල්ලු නිසා එකම T ආකෘතිය මාක් කරගන්න පුළුවන්. හැබැයි මේ තන්තුව මේ කප්පිය හරහා යන මේ තන්තුව ගත්තොත් ළමයි තේරුම් ගන්න එයා වෙන තන්තුවක්. එයාට ලකුණු වෙන්න ඕනේ වෙන අර්ථයක්. මෙතන T නෝට් නම් මෙතනත් එන්න ඕනේ T නෝට්. හරි. මේ තන්තුව T මේක වෙනම තන්තුවක් විදිහට සලකනවා. එතකොට මෙතනත් T නෝට් එද්දි මෙතනත් T නෝට් එනවා. පැහැදිලිද? ඒතකොට නොයෙකුත් ප්‍රශ්න ඔළුවට එන්න පුළුවන්. ඔයගලන්ට පුළුවන් මේ කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්න. කිසි ප්‍රශ්නයක් නැහැ. හරිද? ඉදිරි නමුත් ඒ ගොඩාක් ප්‍රශ්න වල පිළිතුරු ඔයගලන්ට මේ පාඩම ඉදිරියට යනකොට ගොඩක් වෙලාවට විසඳේවි. හරිද? පද්ධති ලකුණු කිරීම සහ පද්ධති විසඳන්න පටන් ගන්නකොට පස්සේ ගොඩාක් ප්‍රශ්න විසඳන්න පුළුවන් මේ ක්‍රමවේදයේ හරියට අල්ලගන්න. හරිද? ඔන්න දෙවෙනි උදාහරණය මම පැහැදිලි කරා. මේකත් එකම තන්තුව විදියට ගන්න. හරිද? එකම තන්තුව නෙවෙයි. මේ කුඩ යන්නේ එකම තන්තුව. සැහැල්ලු තන්තුව. සුමට කප්පිය. සුමට සැහැල්ලු කප්පිය. හරි. එහෙනම් දැන් ඔන්න ළමයි වැඩේ අල්ලගන්න ඇති. දැන් සුමට හා සැහැල්ලු කප්පි මතින් යන සැහැල්ලු තන්තු වල බල ලකුණු කිරීම වැඩේ අල්ලගන්න ඇති. හරි. දැන් ඔන්න කතන්දරය පොඩ්ඩක් වෙනස් කරනවා. මෙහෙම තියන පද්ධතිය. හරි. පද්ධතිය මම මෙහෙම තියන්න. කොහොම දියෙද්දිම මම මාතෘකාව පොඩ්ඩක් වෙනස් කරනවා. මේක මම සිම්පල් V කියලා දාගන්නවා. හරිද? කප්පිය සුමටයි හැබැයි කප්පිය සුමටයි මෙතන බර ඇති කියලා දාගන්නවා. බර ඇති කප්පි මතින් යන සැහැල්ලු තන්තු. කප්පිය සුමටයි ඒ වගේම හැබැයි බරයි. ස්කන්ධයක් තියෙනවා. කප්පිය සුමටයි බරයි. අන්න එහෙම තිබුණොත් මෙතන ස්කන්ධ රහිත වේ කියලා කියන්න බෑනේ. දැන් ස්කන්ධයක් සහිතයි දැන්. ස්කන්ධයක් තියෙනවා. අන්න එවැනි පද්ධතියක් උඩ ඉගෙන සැහැල්ලු තන්තුවක් ගත්තොත් බය වෙන්න එපා ළමයි. ඒකෙත් වෙනස් වෙන්නේ නැහැ මේ විදිහම තමයි. මේ කප්පියට ස්කන්ධයක් තියෙනවා. හරිද? කප්පියට ස්කන්ධයක් තියෙනවා. හැබැයි කප්පිය සුමටයි, තන්තුත් සුමටයි. හරිද? තන්තු වල කිසිම ඝර්ෂණයක් නැහැ. කිසිදු ඝර්ෂණයක් නැහැ කියන්නේ. කප්පිය හෙල්ලෙන්නේවත් නැහැ. කප්පිය කැරකෙන්නේවත් නැහැ. ඕම තියෙද්දි මේ කුඩින් මේ පද්ධතිය ගමන් කරනවා. තන්තු ගමන් කරනවා. පැහැදිලිද? කප්පිය හෙල්ලෙන්නේවත් නැහැ. කප්පිය කැරකෙන්නේවත් නැතුව එයිමම තියෙනවා. මේ උඩින් තන්තු ගමන් කරනවා. කිසි ප්‍රශ්නයක් නැහැ. ඉතින් මේ වෙලාවට ආතති ලකුණු කරන්න පුළුවන්. බය නැතුව මේ විදිහට ලකුණු කරන්න. හරිද? ඒකන බය වෙන්න දෙයක් නැහැ ළමයි. සුමටයි පොඩි හරි ඝර්ෂණයක් නැහැ ළමයි. සුමටයි කියන්නේ පොඩි හරි ඝර්ෂණයක් නැහැ. කප්පිය කැරගෙන්නවත් නැහැ. හරිද? ප්‍රැක්ටිකලි ඔක පෙන්වන්න බෑ අපිට. මොකද පොඩි හරි ඝර්ෂණයක් තියෙන නිසා කප්පිය කැරගෙන්න බලනවා. පොඩ කැරගෙන්න බලනවා. ඉතින් ප්‍රැක්ටිකලි පෙන්වන්න බෑ ඔය කතාව. නමුත් තියරි වලින් ගත්තොත් පොඩි හරි ඝර්ෂණ බලයක් නැති නිසා කප්පිය කැරගෙන්න විදියක් නැහැ. කොහෙමදවත් කැරගෙන්නේ නැහැ. සුමටයි ළමයි. එහෙනම් මේ උඩින් මේ තන්තුව මෙහෙම යනවා. ඔය විදිහම ආකෘති බල උගුත් වෙනස් වෙන්නේ. එහෙනම් මේ මාතෘකාව දාගත්තා. හරිද? එකම දේ කප්පිය සුමටයි. වෙනස් උනේ කප්පියට බරක් ආවා. එහෙම ආවයි කියලා කිසි දෙයක් වෙනස් වෙන්නේ නැහැ. හරිද? කප්පිය බර ලකුණු කරන්න යන්නෙත් නැහැ. මොකද ඒක මට අයිති පද්ධතිය යන්නේ මම කප්පිය අයිති පොළවට. කප්පිය අයිති බිත්තිය අයිති පොළවට. ඒ නිසා මම කප්පිය බර ලකුණු කරන්න යන්නේ නැහැ. ඕන ලකුණු කරගත්ත ප්‍රශ්නයක් නැහැ. අදාළ පද්ධතිය විතරයි මම බල ලකුණු කිරීම කරේ. පැහැදිලිද? මගේ අදාළ පද්ධතියනේ තන්තුමකින් යන මේ ස්කන්ධ අදාළ පද්ධතිය. හරි. ඔච්චරයි. හරි නේද? ඔන්න ඔය කියන කාරණාව නම් තේරුම් ගත්තොත් ඔයාලට මෙතන පොඩි සටහනක් දාගන්න පුළුවන්. කප්පිය සුමට වී ඒ ස්කන්ධයක් පැවතියද ඒ මතින් යන සැහැල්ලු තන්තු වල ආතති බල ලකුණු කිරීම පෙර පරිදිම වේ. ආතති බල ලකුණු කිරීම පෙර පරිදිම වේ. එහෙම කියලා ලියාගත්තු එක මේ රූප සටහන ඇඳගන්න. පෙර පරිදිම වේ කිව්වා මේක තමයි පෙර පරිදි. අපි කලින් ඇඳගත්තේ. ඒක කලින් අඳගත්ත හැම පද්ධතියක්ම වෙනස් වෙන්නේ නැහැ. ඒ විදිහට වෙන උදාහරණ ගත්තොත් ආයෙත් දෙන්න ඕනේ නැහැ. කාරණා පැහැදිලිද ළමයි? right. දැන් ඔන්න මාතෘකාව තවත් ටිකක් වෙනස් වෙනවා. මේවා ළමයි සාමාන්‍යයෙන් ගුරු මුස්තිය නැතුව මම මේ උගන්වන දේවල් හරිද? මම මේ කිසිම දෙයක් ගුරු මුස්තිය තියාගෙන සාමාන්‍යයෙන් ගොඩක් දේවල් මම අධ්‍යයනය කරලා හොයාගත්තු දේවල් තමයි දෙන්නේ. ඉතින් නොමිලේ අධ්‍යාපනයේදී මම ගුරු මුස්තියවත් තියාගෙන ගොඩක් දේවල් දෙනවා. ඉතින් ඒකින්ද ඒක ගන්න ළමයාට මම හිතනවා ගොඩක් වෙලාවට
වාසිදායක වෙයි කියලා. හරිද? මොකද සමාජ වෙනුවෙන් නොමිලේ දෙයක් කරන්නේ. ඒ නිසා ඉතින් එහාට මම මුකුත් හිතන්නේ නැහැ. හරිද? right. එහෙනම් ඊළඟට මම මාතෘකාව මෙන්න මේ වෙනස් කරනවා. දැන් මම වෙනස් කරන්න ඉන්නේ සුමට කියන එක වෙනස් කරනවා. දැන් රළුයි බරැති කප්පියක්. රළු සහ බරැති කප්පි මතින් යන සැහැල්ලු තන්තුව. තන්තුව සැහැල්ලුයි. රළු සහ බරැති කප්පි මතින් යන සැහැල්ලු තන්තුවක් ගත්තොත් උන්න ඒ මත ක්‍රියාත්මක වෙන පද්ධතිය මෙන්න මෙහෙමයි තියෙන්නේ. දැන් ළමයි මේ කප්පිය උඩින් තන්තුවට ලිස්සලා යන්න බෑ. තන්තුව කප්පියක් කරකවගෙන තමයි යන්න ඕනේ. මොකද මේ පැත්තට කැරගෙන්න හදනකොටම කප්පියත් කැරගෙන්න බලනවා. එතකොට කප්පිය කැරගෙනවා කියන්නේ වෙලම එතන කැරකෙන චලිතයක් තියෙනවා. කප්පිය කැරකෙන චලිතයක් තියෙනවා එක්ක වෘත්ත චලිතයක් වෙන්න ඕනේ නැත්නම් භ්‍රමණ චලිතයක් වෙන්න ඕනේ. දැන් දන්නේ නැති ළමයා අයිඩියා එකක් නෑ මේක වෘත්ත චලිතයක්ද භ්‍රමණ චලිතයක්ද කියලා. පැහැදිලි ලෙසම මේක භ්‍රමණ චලිතයක්. මේ දෙක වෙනස් වෙන්න හේතු සාධක තියෙනවා. ඒක එතනදී කතා කරන්න මෙතනදී කතා කරන්න දෙයක් නෑ. මෙතනට අයිති නැති නිසා. හරිද? ඒ කියන්නේ මෙතන දැන් ඔන්න කප්පිය භ්‍රමණය වෙන්න පටන් ගන්නවා. එහෙම තේරෙන්නේ නැත්නම් කැරගෙන්න පටන් ගන්නවා. භ්‍රමණය වෙන එක තේරෙන්නේ නැත්නම් ඔන්න කැරගෙනවා. එහෙනම් මෙතන කැරගෙන චලිතයක් තියෙන නිසා, භ්‍රමණ චලිතයක් තියෙන නිසා එතකොට ළමයි කතන්දරය වෙනස් වෙනවා. අපි හිතමු මේ පැත්තට කැරගෙන්න ඕනේ කියලා. මේ පැත්තට කැරගෙනකොට මේ පැත්තේ ආතති බලය වැඩි වෙන්න ඕනේ මේ පැත්තට වඩා. අන්න එහෙම වෙනකොට තමයි මෙතන ආතති බලය මම T1 කියලා ගත්තොත් මෙතන ආතති බලය T2 කියලා වෙනස් වෙන්න ඕනේ. කතන්දරේ පැහැදිලිද? මේක එකම තන්තුව මේකත් එකම තන්තුව. හැබැයි මේ තන්තු දෙක එකම තන්තු වෙන්නේ නැහැ. තන්තු දෙක මෙතනින් කප්පියෙන් වෙන් කරනවා. මේක එක තන්තුවක් බවට මේක තවත් තන්තුවක් බවට වෙන්ව පද්ධතිය වෙනස් වෙලා යනවා. ආතති ලකුණු කරන්න මතක තියාගන්න රළු සහ බරැති කප්පි මතින් යන සෑහළු තන්තු වල මෙන්න මේව තමයි ලකුණු කරන්නට ඕනේ. කතන්දරේ පැහැදිලිද? මේ බලයන් ලකුණු කරන විදිය ඔයගොල්ලන්ට පැහැදිලි කරගෙන යනවා. දැන් එහෙනම් කාරණාව පැහැදිලි ළමයි මම බර ලකුණු කරන්න ඉගෙනුවා ආතති බලය ලකුණු කරන්න ඉගෙනුවා. හරි. ඔය සියලුම දේවල් ලකුණු කරන්න ඉගෙනුවාට පස්සේ මම පොඩි උදාහරණ ගානක් දෙනවා. හරිද? මේවා ටික දැනගෙන ඉන්න. ඉදිරියට දැනගෙන ඉන්න. මෙතනදී අපි ගොඩක් වෙලාවට ගණන් දෙන්නේ අර සිම්පල් A කියන කතන්දරය යටතේ. සිම්පල් A කියන මාතෘකාව යටතේ කතන්දරය තමයි දෙන්නේ. ඕන මෙතන පොඩි සටහනක් දාගන්න පුළුවන් මෙතනින් ඕගොල්ලන්ට සටහනක් දාගන්න මේ රළු සහ බරැති කප්පි මතින් යන සැහැල්ලු තන්තු වල ආතති බල ලකුණු කිරීමේදී කප්පිය මගින් තන්තු වෙන් කිරීම සිදු කෙරෙන අතර කප්පිය මගින් තන්තු වෙන් කිරීම සිදු කෙරෙන අතර ඒ වෙන් කෙරෙන තන්තුන් වල ආතතිද වෙනස් වේ. ඒ වෙන් කෙරෙන තන්තුන් වල ආතති බලයන්ද වෙනස් වේ. වෙනස් වුණානේ T1 T2. කැරකෙන්නේ මේ පැත්තට T1 විශාලයි T2ට වඩා. මම මේකත් තේරුම් ගන්න. හරි. හරි. එහෙනම් දැන් ඔන්න කතන්දරය මෙතනින් අවසන් කරා. අවසන් කරන ගමන් ඔන්න මම යනවා ළමයි පොඩි උදාහරණ ගානකට දෙන්න. මම මේක උදාහරණ ගානක් විදියට දෙන්නේ ඔයගොල්ලන්ට. හරිද? අවසාන වශයෙන් මම මේ පොඩි උදාහරණ ගානක් දෙනවා. ලියා ගන්නකො මෙන්න මේ ලියා ගන්න. පහත දැක්වෙන පද්ධතිය ආකාරයට සුමට සැහැල්ලු කප්පියක් මතින් යන සැහැල්ලු තන්තුවක දෙකලවරට ස්කන්ධ M1 හා M2 වස්තුන් දෙකක් එල්වා තිබේ. වස්තු එකම තලයේ තබා මුදා හැරිය විට කමාවක් දාලා පළවෙනි එක ලියා ගන්න. පද්ධතියේ බල ලකුණු කරන්න. දෙවෙනි එක ලියා ගන්න. පද්ධතියේ පොදු ත්වරණය සොයන්න. තුන්වෙනි එක ලියන්න. තන්තුවේ ආතති බලය සොයන්න. හොඳයි. එහෙනම් රූප සටහන තමයි මේක. ඉතින් කප්පිය ස්කන්ධයක් නෑ. සැහැල්ලුයි. ඒ වගේම සුමටයි. එතකොට ආතති බල ලකුණු කිරීම මම කලින්ම දැන් ඕන කරලා දීලා තියෙනවා. ස්කන්ධ M1 M2 පද්ධතියේ පළවෙනි එක මම ඔයගලන්ට කරලා දීලා තියෙනවා. බල ලකුණු කිරීම කරලා දීලා තියෙන්නේ. දැන් ඔයගලන්ට මේකේ තියෙන්නේ ත්වරණය හොයාගන්න. පොදු ත්වරණය හොයාගන්න ඕනේ. දැන් ඔක මම කියන්නේ නැහැ ඉක්මනට හදන්නේ කියලා. මොකද දන්නේ නැහැ හදන්නේ.
ගොඩක් ළමයි දන්නේ නැහැ. ඒක නිසා ඔන්න හදන විදිය කියලා දෙනවා. ඔන්න මුලින්ම මම නිව්ටන්ගේ නියම යොදන ආකාරය කියලා දෙනවා. නිව්ටන්ගේ නියම යොදන ආකාරය. තුන්වන නියම නම් මෙතන තියෙනවා ක්‍රියා ප්‍රතික්‍රියා. ක්‍රියා ප්‍රතික්‍රියා. හරිද? ඒ නිව්ටන්ගේ තුන්වන නියම. දෙවන නියමය යොදනකොට මතක තියාගන්න මෙන්න මේ වගේ පොඩි වැඩක් කරන්න ඕනේ. ඒ තමයි පද්ධති හඳුනා ගන්නට ඕනේ. මම මෙතන අඳුර ගන්නවා මේකේ නිදහසේ තියෙන පද්ධතිය. කියන්නේ පොළවත් එක්ක සම්බන්ධ වෙලා නැති පද්ධති මොනවද? මෙතන කේන්ද්‍රයක් තියෙනවානේ. සෑම වෙලම කේන්ද්‍රයකින් අපිට පද්ධතිය වෙන් කරන්න පුළුවන්. දැන් ඔන්න වෙන් කරොත් එහෙනම් මට මේක ස්වයත්තව එක පද්ධතියක් කියලා ගන්න පුළුවන් සිස්ටම් 1. මේ කේන්ද්‍රයෙන් වෙන් කරගත්තොත් ළමයි මේකත් මට ස්වයත්ත පද්ධතියක් කියලා ගන්න පුළුවන්. මේක S2 කියලා ගන්න සිස්ටම් 2. මේ පද්ධතිය වෙන් කරගන්න පුළුවන්. හැබැයි ඔන්න බලන්න පොළවට සම්බන්ධ වෙනවා. මේ කෙලිම බිත් තියෙනවා කප්පියයි කප්පිය පොළවට බිත්තියට සම්බන්ධ බිත්තිය පොළවට. මේ පද්ධතිය වලට ස්වයත්තව ගන්න බෑ. පොළවට සම්බන්ධ නිසා. එහෙනම් පද්ධති දෙකයි තියෙන්නේ. පැහැදිලිද පද්ධති දෙකයි. ඔයගොල්ලෝ දැන් කලින් සටහන් කරගත්ත තන්තුවේ ආගති බල සමාන. දැන් ඒව ගැන මම නැවත කියන්න යන්නේ. සිස්ටම්ස් දෙකක් හම්බ වෙනවා. පද්ධති දෙකක් හම්බ වෙනවා. මම කරකිනවා කියලා ගත්තේ මේ පැත්තට. මේ පද්ධතිය මේ පැත්තට තමයි චලනය වෙනවා කියලා ගත්තේ. එහෙනම් මෙහෙට තමයි ත්වරණය වෙන්නේ. හරිද? මේ එකම මට්ටමේ අතහැරපුවම ස්කන්ධේ වැඩි. අපි හිතමු මේකේ ස්කන්ධේ වැඩි M1 M2 ට වඩා. ඒ කියන්නේ ස්කන්ධේ වැඩි බර වැඩි පැත්තට මේක අනිවාර්යෙන් ත්වරණය වෙන්න පටන් ගන්නවා. බර වැඩි පැත්තට ත්වරණය වෙනවා. චලිත වෙන්න පටන් ගන්නවා. හැබැයි දෙන්නම එකම විදියට යන එකම චලිතයක් තමයි තියෙන්නේ. මෙයා කොච්චරක් පල්ලෙහාට ගියද ඒ ප්‍රමාණයෙන් මෙයා උඩට එනවා. ඒ කියන්නේ දෙදෙනාටම එකම ත්වරණයක් තමයි තියෙන්නේ. මෙයා ඒ වලින් පල්ලෙහාට ගියොත් මෙයා ඒ වලින් උඩට එනවා. ඒක කතා දෙකක් නැහැ. මොකද මෙයා x දුරක් පල්ලෙහාට ගියත් මෙයා x දුරක් උඩට එන එකම කාලයකදීනේ. මේ එකම ත්වරණය තමයි දෙන්නටම තියෙන්නේ. හරි. දැන් එහෙනම් මම කරන්නේ ළමයි මේ චලිත දෙකට, ඒ කියන්නේ මේ සිස්ටම් දෙකට වෙන වෙනමම නිව්ටන්ගේ දෙවෙනි නියමය යෙදීම. එහෙනම් මම ඉස්සෙල්ලාම ගන්නවා S1 පද්ධතිය සලකා. මොකද දාන්නේ F සමානයි m. යොදනවා 15ට F සමානයි m. F සමානයි යොදනවා 15ට. මේ පද්ධතිය 15ට යන නිසා. එතකොට මේ F වලින් නිරූපණය කරන හැම වෙලේම පද්ධතියේ තියෙන සම්ප්‍රයුක්ත බලය. හරිද? මෙතන බාහිර අසමතුලිත බලය. එතකොට බලන්න මෙයාගේ බල ලකුණු කරලා තියෙන විදිහට පද්ධතියේ බර 15ට ක්‍රියාත්මක වෙනවා. ඒ නිසා ඒක ධන බලයක් m1g. නමුත් 15ට බාද්දම් බලය කරනකොට t කියන ආතතිය බලය තියෙන උඩට. ඒක නිසා මෙතන තමයි වෙන ලකුණ දාන්න ඕනේ. ඒත් නිසා 15ට තියෙන විතරයි ධන වෙන්නේ. ඉහළට තියෙන ඍණ වෙන්න ඕනේ. ඒ බල හැර වෙනත් බල නැහැ. බල දෙකයි තියෙන්නේ. ඒ නිසා මම සමාන ලකුණ දැම්මා. පද්ධතියේම ස්කන්ධය මම හොයලා බලනවා. එක වස්තුවයි තියෙන්නේ. තන්තුවට ස්කන්ධයක් නැහැ. ඒක නිසා m1 විතරයි එන්නේ. එහෙනම් m1 වතාවක් k පළවෙනි සමීකරණය. පැහැදිලිද? ඉතින් ඔච්චරයි මට කරන්න පුළුවන්. මේකෙන් කිසි දෙයක් හොයන්න බෑ. මම යනවා දෙවෙනි පද්ධතිය. S1 පද්ධතිය සලකා. එයාටත් මම f සමානයි මේ යොදනවා. පද්ධතිය යන්නේ ඉහළට මම යොදනවා. සිස්ටම් 2 වලට. S2 පද්ධතිය ඉහළට තියෙන්නේ. මේ පද්ධතිය ගැන හිතනකොට මේ පොළ පාටින් දැන් මම සටහන් කරලා තියෙන මේ පද්ධතිය මම ඇහැට ගුරු කරගන්න තමයි මේ විදිහට සටහන් කරගත්තේ. ඔන්න තියෙනවා ඉහළට t පහළට ඍණ m2g. ඉහළට ගන්න නිසා ඍණ m2g කියන්නේ m2g ඍණ වෙනවා. right? එතන පද්ධතිය මුළු ස්කන්ධයෙන් m2 අන්තයේ ස්කන්ධයක් නොමැති නිසා m2 වතාවක් a. සමීකරණ දෙක. මට කරන්න තියෙන හොඳම දේ සමීකරණ දෙකකට එකතු කරන එක. t ට t එතකොට කැපිලා. මෙතන ධන t එකක් මෙතන ඍණ t එකක්. සුළු වෙලා එන්නේ m1g ඍණ m2g සමානයි m1 ධන m2 වතාවක් සිම්පල් a. එහෙනම් සිම්පල් a ලැබෙනවා. ස්කන්ධ අතර වෙනස බෙදනවා ස්කන්ධ එකතුවෙන් වැඩි කරනවා ගුරුත්වද ත්වරණය. මොන තමයි මෙවැනි පද්ධතියක පොදු ත්වරණය හොයාගන්න හොඳ පොදු ක්‍රමයක් හම්බුණා. ලේසි ක්‍රමයක් හම්බුණා. MCQ වලට වැදගත් වෙයි. මෙවැනි පද්ධතියක ඉක්මනට හොයන්නේ කොහොමද ඔයගොල්ලන්ට පොදු ත්වරණය ස්කන්ධ අතර වෙනස ස්කන්ධ එකතුවෙන් බෙදලා ගුරුත්ව ත්වරණය වැඩි කරගත්තා නම් ඉක්මනින් උත්තරේ හොයාගන්න පුළුවන්. හරි මෙතන ස්කන්ධ අනුපාතයක්නේ. ස්කන්ධ අනුපාතයේ ගුරුත්ව ත්වරණය වැඩි කරා. ස්කන්ධ වෙනස ස්කන්ධ එකතුවෙන් බෙදුවා. නේ? right. ඒක ගුරුත්ව ත්වරණය වැඩි කරලා අපිට හොයන්න පුළුවන් ත්වරණය. හරි. ඒ ඔස්සේම අපිට ගන්න පුළුවන් යාගේ ආත්ති බලය. ආත්ති බලය ගන්න ඕගොල්ලන්ට කරන්න තියෙන මේ යම්කිසි සමීකරණයකට ආදේශ කරන එක. මම මේ මාතෘකාවට එක දැන් මට වැදගත් නොවන නිසා මම අහලා දාන්න. මම මෙතනින් t හොයන්න ඕන නිසා දෙකෙහි ආදේශ කරනවා. මොනවා දෙකෙහි ආදේශය. දෙකෙහි ආදේශ කරලා තුන බලන්න t සමානයි m2a ධන m2g කියලා එනවා. එතකොට m2 වතාව a කියලා මට ආවේ m1 ඍණ m2 බෙදීම m1 ධන m2 වතාවක් g
මෙතන තියෙනවා m2g කියලා. දැන් මේක සුළු කරගමු. මෙතනින් එනවා m1 m2g ඍණ m2 වර්ග g. හරිද? ඒ වගේම මෙයාගෙන් පොදු මෙහෙට දාගත්තොත් මෙතනින් එනවා m1 m2g ධන m2 වර්ග g. ඔය සම්පූර්ණ එකම බෙදනවා m1 ධන m2 ගෙන්. සුළු කරලා බලන්න. එතකොට මෙයාට මෙයා කැපිලා යනකොට උත්තරේ එන්නේ 2යි m1 m2g බෙදීම m1 ධන m2. ඔන්න තන්ත්‍රයේ ආතතිය ඇවිල්ලා තියෙනවා. වෙන පාඩකකින්ම සටහන් කරේ පැටලෙන්නේ නැති වෙන්න. තන්ත්‍රයේ ආතතිය අපිට ඇවිල්ලා තියෙන්නේ ස්කන්ධවල ගුණිතයේ දෙගුණය බෙදීම ස්කන්ධවල එකතුව වැඩි කිරීම ගුරුත්වජ ත්වරණය. ස්කන්ධ අතර අනුපාතය මුලින්ම ලියා ගන්නවා. අපි ස්කන්ධවල ගුණිතයේ දෙගුණය බෙදෙනවා ස්කන්ධ අතර එකතුවෙන් වැඩි කරනවා ගුරුත්වජ ත්වරණය සම්පූර්ණ ප්‍රකාශනය. ඔන්න විතර තන්ත්‍රය ආතතිය අපිට ඔය කෙටි සටහන් විතර මතක තියාගන්න පුළුවන් වුණොත් සමහරවිට MCQ වලට ඕගලන්ට වැදගත් වෙයි. පැහැදිලිද දැන් ඕගලන්ට මේ සාමාන්‍යයෙන් මෙවැනි පද්ධතියක බල ලකුණු කරලා කොහොමද ලියාගන්නේ කියන කාරණා. right. හොඳයි. එතකොට මම අවසාන වශයෙන් අද දවසේ සාකච්ඡා කරනවා ඉතා ඉක්මනින් බල වර්ග දෙකක් තියෙනවා තව සාකච්ඡා කරන්න. ඝර්ෂණ බලය මම වෙනම සාකච්ඡා කරන්නේ. හරිද? හොඳයි. ඝර්ෂණ බලය වෙනම සාකච්ඡා කරන නිසා මම ඒ පිළිබඳව සාකච්ඡා කරන්න යන්නේ නැහැ. හරි. අපි ගණන් හදන ඉස්සරහට හරි දැනට මම ඔයගොල්ලන්ට තියරි පැහැදිලි කරගෙන යන එක තමයි කරන්නේ. ඒ ටික සටහන් කරගන්න හැම දෙයක්ම මේ උදාහරණ ගානක් සටහන් කරගෙන මේ ටික ඔයගොල්ලෝ පොතේ ලියා ගන්න පුළුවන්. හරි? right. මේ ෆුල් නෝට් එකක් තමයි දාගෙන යන්නේ. හොඳයි. දැන් ඊළඟට මම සාකච්ඡා කරන අපි තුන්වෙනි බලය සම්පීඩන බලය ලකුණු කිරීම. සම්පීඩන බලය ලකුණු කිරීම. සම්පීඩන බලය ලකුණු කිරීම. හරි ළමයි. එතකොට සාමාන්‍යයෙන් අපි තන්තු වලට ළමයි කොහොම වෙලාවක සම්පීඩන බලයක් දෙන්න බෑ. තන්තු සාමාන්‍යයෙන් අපි දන්නවා මේ තෙරපීමකට ලක් කරන්න බෑ. තෙරපීමකට ලක් කරන්න පුළුවන් ඝන වස්තු. හරිද? දෘඩව පවතින වස්තු අපි කියන දෘඩ වස්තු කියලා. ඝන වස්තු තමයි තන්තුවක් ගත්තත්. අපි කියනවට කියන දෘඩයි කියලා. දෘඩ වස්තු තමයි අපි කියන සම්පීඩනයට ලක් කරන්න ඕන. මේක ගත්තොත් මේක මට සම්පීඩනයට ලක් කරන්න පුළුවන් මේ විදිහට. මට තන්තුවේ වගේ මේක වෙනසක් දකින්න හම්බෙන්නේ නැහැ නේ. නමුත් මෙයා සම්පීඩනයට ලක් වෙලා තියෙනවා. මේක ඕල්රෙඩි මම මේ ඕනට වඩා විශාල බලයක් දුන්නොත් මේක කැඩිලා කුඩු වෙලා ඇතුළට තෙරපෙන මට්ටමක් අපි දකින්න නිරීක්ෂණය වෙන්න පටන් ගන්නවා. ඒ කියන්නේ ඊතරක් තියෙන ભેදක සම්පීඩක බලයක් තියෙනවා. මෙයා කුඩු කරලා එහෙම විනාශ කරලා දාන්න පුළුවන් මට්ටමක සම්පීඩක බලයක් තියෙනවා. හරිද? රයිට්. ඒ කියන්නේ අපි එන බාහිර බලය යොදන්නවා මේ තුනට තෙරපීමකට ලක් කරනවා. තෙරපීමකට ලක් කරනකොට අපි මේකේ ආස්ති බලය ලකුණු කරන්න මතක තියාගන්න. කේන්ද්‍රයෙන් ඉවතට යොමු වන පරිදි සම්පීඩක බලය මේ වෙලාවේදී කේන්ද්‍රයෙන් ඉවතට යොමු වන පරිදි තමයි සලකුණු කරගන්නේ. සලකුණු කර ගැනීම පිළිබඳ පමණක් ඔයගලන්ට මෙතනදී අවබෝධයක් තිබුණාම ඇති. හරිද? ඒ පිළිබඳ අවබෝධයක් තිබුණාම ඇති. ඉතින් එහාට අපි මේකේ සැලකිය යුතු දේවල් සාකච්ඡා කරන්නේ නැහැ. මොකද දෘඩ වස්තුන් වල ඇතිවන සම්පීඩන බලය පිළිබඳව ගණිතයේදී තමයි සාකච්ඡා කරන්නේ. හරිද? ගණිතයේදී ඔය වෙනම පාඩමක් වෙන මේ සම්බන්ධව සාකච්ඡා කරනවා. දඬු මත ඇතිවන බලයන් පිළිබඳව සාකච්ඡා කරනවා වෙනම. නමුත් අපි ෆිසික්ස් වලදී ඔය පිළිබඳව වැඩිපුර සාකච්ඡා කරන්න යන්නේ නැහැ. බල බෙදීම සම්බන්ධව එහෙම සාකච්ඡා කරන්නේ නැහැ. හොඳයි. ඒක නිසා අපි එහෙනම් මෙහෙම සටහනක් දාගමු. ඔයගලන්ට ලියන්න පුළුවන් අර මාතෘකාව. හරි? සම්පීඩන බල ලකුණු කිරීම යටතේ ලියා ගන්න. දෘඩ වස්තුන් මත සම්පීඩන බලය ක්‍රියාත්මක වන අතර දෘඩ වස්තුන් මත සම්පීඩන බලය ක්‍රියාත්මක වන අතර බාහිර බලයන් මගින් දෘඩ වස්තුව තෙරපීමකට ලක් කිරීමෙන් බාහිර බලයන් මගින් දෘඩ වස්තුව තෙරපීමකට ලක් කිරීමෙන් කේන්ද්‍රයෙන් ඉවතට යොමු වන පරිදි දෘඩ වස්තුව තුළ සම්පීඩන බලයන් ක්‍රියාත්මක වේ. දෘඩ වස්තුව තුළ සම්පීඩන බලයන් ක්‍රියාත්මක වේ කියලා ලියලා ඔයගලන්ට පුළුවන් මේ රූප සටහන ඇඳ ගන්න. හරිද? ඔතන මෙතන T කියන්නේ සම්පීඩන බලය. T කියන්නේ සම්පීඩන බලය. සටහනක් දාගමු. හරිද? ඒ අතරතුර මම මෙතන පොඩි උදාහරණයක් දෙනවා. මෙන්න මේ විදිහට. උදාහරණය තමයි ළමයි මේසයක ස්කන්ධය කැපිටල් M1 අතර එහි සම්පීඩන බල
සහ අනෙකුත් බල ලකුණු කරන්න. මේ සම්පීඩන බල හා අනෙකුත් බල ලකුණු කරන්න කියලා තමයි ඔයගොල්ලන්ට කියන්නේ. හරි. එහෙම කිව්ව ගමන්ම ඔයගොල්ලෝ මෙන්න මෙච්චරයි කරන්න තියෙන බොහොම සරල වැඩක්. ඒ තමයි බර ලකුණු කිරීම අංක 1 කරන්න ඕනේ. මෙයාගේ බර ලකුණු කරනවා මේසේ සම්පීඩන බලය. දැන් මේසයක බරක් කකුල් හතර උඩින් ස්කන්ධයක් තිබවා වගේනේ මේසේ. මේ මේසේ බර කකුල් වල ස්කන්ධ නැහැ කියලා හිතමුකෝ අපි. මේසේ උඩින් කියලා තියෙන අප මොකක් කරේ ග්‍රැනයිට් මේසයක් කියලා හිතන්නකෝ. මේ උඩින් ලොකු ස්කන්ධයක් තියෙනවා. නැත්නම් ලොකු ලෑල්ලකින් හදු මේ ලෑල්ලේ බර ගොඩක් වැඩි. ඒ බර මේ ලෑල්ල සමාකාර නම් මේ කකුල් හතරට බෙදිලා යනවා. කකුල් වල බර නැහැ කියලා හිතන්නකෝ. කකුල් වල සැහැල්ලුයි. හරිද? මේ දෘಢ වස්තුවේ බරක් නැහැ කියලා අපි උපකල්පනය කරමු. මේක තියෙන බරක් නැතුව නෙමෙයි. හරිද? සැහැල්ලු වස්තුන් කියලා හිතමු. ඒතකොට මේ වෙලාවේ සම්පීඩක බල ලකුණු කරනකොට එතකොට අපි ලකුණු කරන්න ඕනේ කේන්ද්‍රයෙන් මෙන්න ඉවතට යොමු වන පරිදි. මේ පැත්තට T එකක්, මේ පැත්තට T එකක්. මෙතන උඩට T එකක්, පහළට T එකක්. මෙතන උඩට T එකක්, පහළට T එකක්. කේන්ද්‍රයෙන් උඩට T එකක්, පහළට T එකක්. ඔන්න මේ. හරිද? ඒතර මේ කකුල් සැහැල්ලුවෙන් මත කේන්ද්‍රයෙන් යොමු වෙන් කරගත්තොත් මේ පද්ධතිය හොඳට බලන්න. මේ පද්ධතියේ බර පල්ලහැට ක්‍රියා කරනවා. සිස්ටම් 1 කියලා ගත්තොත් එයාගේ බර පල්ලහැට ක්‍රියාත්මක වෙනකොට Tලා 4 දෙනෙක් කකුල් හතරේම Tලා 4ක් අන්ති 4ක් උඩට තියෙනවා 4යි T. පද්ධතිය සමතුලිත නිසා 4යි T සමාන mg කියලා ගත්තොත් T සමාන mg වෙදීම 4ක් කියලා ගන්න පුළුවන්. හරිද? ඒතර සම්පීඩක බලය mg වෙදීම 4ක් විතර කකුල් හතරට බෙදිලා යනවා. හරිද? එතකොට අපිට ගන්න පුළුවන් මේ ගත්තේ කකුල් හතරම සැහැල්ලුයි කියලා අරන්. හරිද තමයි? කකුල් හතරම සැහැල්ලුයි කියලා අරන්. කකුල් හතරම සැහැල්ලු නොවුනොත් බර ක්‍රියාත්මක වෙන. ඒතර සම්පීඩක බලය මේ දණ්ඩ පුරාවටම සමානව ක්‍රියාත්මක වෙන්නේ. එතකොට ඔයගොල්ලන්ට පුළුවන් කිසිම බයක් නැතුව මෙන්න මේ කේන්ද්‍රයේ විතර සටහන් කරපු ලක්ෂය දණ්ඩේ උඩටම ගිහින්. දණ්ඩේ උඩටම ගෙනාවට පස්සේ කකුලේ බර බලපාන්නේ නැහැ. ඒතර දණ්ඩේ උඩම අර තන්ත ආතති බලය කතා කරේ තන්තුවක. හරිද? බර ඇති තන්තුවක සැහැල්ලු තන්තුව වගේ. බර පල්ලහැට යනකොට නේ ළමයි අපි කිව්වේ මේ තන්තුවේ ආතති අඩුම වෙන උඩට යනකොට වැඩි වෙනවා කියලා තන්තුවේ බර දැනෙනවා කියලා සම්පීඩක බලය ඔක අනිත් පැත්ත. යටට යන සම්පීඩක බලය වැඩි. උඩට යන සම්පීඩක බලය අඩු වෙනවා. දණ්ඩේ බර උඩට යන අඩු නැතු වෙලා යනවා. උඩින් තියෙද්දි සම්පීඩක බලය අඩු වෙනවා. හරිද? ඒතර අපි ගන්නවා මෙතනින් සලකුණු කරනකොට ආතති බලය උඩටයි පල්ලහැට ගත්තොත් ඒ වෙලාවේ මේ සම්බන්ධයම ගන්න පුළුවන්. දණ්ඩේ උඩම තියාගෙන ගත්තොත්. එච්චර සංකීර්ණ ගණන් එන්නේ නැති නිසා බය වෙන්න දෙයක් නැහැ. අපි ඉතින් අපි ගමු සැහැල්ලු කකුල් හතරක් තියෙන කියලා. සැහැල්ලු කකුල් හතරක බය නැතුව මේ විදිහට එකම T ලකුණු කරගෙන යන්න පුළුවන්. එහෙනම් ඒ වෙලාවේදී ප්‍රෙෂර් එක මම මේලත් ගත්තේ සම්පීඩන බලය T කියලාමයි ගත්තේ mg විදිහම 4ක් ලෙස ලැබෙනවා. පැහැදිලි නේද? ඊට ඔන්න ඔය ආකාරයට අපිට එනවා සම්පීඩන බලය උදාහරණයක් සටහන් කරගෙන මේ රූප සටහන ඇඳගෙන මෙතන සටහනක් දාගන්න. කිසි ගැටලුවක් නැහැ. මෙතන මේ කකුල් මේ පොළොවත් එක්ක ස්පර්ශ වෙනකොට එන බලය තව බලයක් තියෙන අභිලම්බ බලය කියලා. ඒක නම මෙතන සටහන් කරේ නෑ ළමයි. හරි? මොකද ඊළඟ මාතෘකාව අභිලම්බ බලය. ඒකයි. අභිලම්බ බලය ගැන දැනගන්න නැතුව ලකුණු කරන්න බෑනේ. හරි. ඒ නිසා මම මේ ඊට පල්ලෙන් තියෙන පද්ධතිය ලකුණු කරේ නැත්තේ ඒක. හරි. ඒක ඕන ඉස්සරහට අපි ලකුණු කරනවා. පොළොවත් එක්ක ස්පර්ශ වුණාම පොළොවෙන් උඩට දෙනවා මේ වගේ අභිලම්බ බලයක් උඩට R කියලා. R සහ T සමාන වෙනවා සමතුලිත වුණා. ඒක තමයි වෙන්නේ ඉස්සරහට. අභිලම්බ බලය normal force එක ගැන කතා කරනවා. හරි. එහෙනම් දැන් ළමයි උතන අවසానයි. අපි අද දවසේ අවසාන මාතෘකාව බවට පත් වෙන්නේ එහෙනම් මේ වීඩියෝ එක අවසානයේ මම මෙතනින් සටහන් කරන්න ඒ තමයි අභිලම්බ බලය. නමුත් මම ඉස්සෙල්ලා බලන්න ඕනේ වීඩියෝ එකේ විශාලත්වය කොච්චරද කියලා. නැත්නම් මට එඩිට් කිරීමේදී අපහසු වෙනවා. මට තප්පරයක් දෙන්න ළමයි මම ටයිම් එක බලන්න. right. හොඳයි එහෙනම් මම වීඩියෝ එක මෙතනින් නවත්තන ළමයි දැන් කාලය පැය විනාඩි 14කට ගිහිල්ලා තියෙනවා. ඒක නිසා මට වීඩියෝ එක මෙතනින් එහාට එඩිට් කරන්න බෑ. සම මෙතෙන් නවත්තනවා. මම අභිලම්බ බලය ඊළඟ සෙෂන් එකේදී සාකච්ඡා කරන්න තියන්න. අපි අභිලම්බ බලය ඊළඟේදී කතා කරමු. අභිලම්බ බලය සහ ඝර්ෂණ බලය මම එහෙනම් එකට දාලා එතනදී සාකච්ඡා කරන්න උත්සාහ කරනවා. අද දවසේ නම් මම මෙතනින් අවසන් කරලා අපි ඊළඟ සෙෂන් එකේදී නැවත හමු.